පංචමි භික්ඛවේ ආගත පටිවිනයෝ යත් භික්ඛුනෝ uppannෝ ආගතෝ සබ්බසෝ පටිවිනීතබ්බෝති. නැවත වාරයක් සාදුනාද පවත්වමු. ධර්මාශ්‍රවණා විලාසී සදහැවත් වාසනාවන්ත පින්වතුනි පින්වතියනි, සුපුරුදු පරිදි මේ අවස්ථාවේදී සූදානම් වන්නේ අද පොසොන්පුර පසළොස්වක පොහෝ දිනය නිමිති කරගෙන සිදු කරන සූත්‍ර සාකච්ඡාව ආරම්භ කිරීමට. ගිය වෙසක් පොහෝ දිනේදී විශේෂයෙන්ම අපි අරක සූත්‍රයේ දේශනා කරලා ප්‍රමාදය පිළිබඳව අපි සාකච්ඡා කළා. අද අපි සාකච්ඡා කරන්න නියමිත වෙන්නේ පඨම ආඝාත පටිවිනය සූත්‍රය පාවිච්චි කරලා භාවිත කරලා මූලාශ්‍රය විදිහට තබාගෙන කේන්තිය සම්බන්ධයෙන් තමයි අද මේ සාකච්ඡාව දිගහැරෙන්නේ. එනිසා අද ඔබට ගිය වෙසක් පොහෝ දවසේදී සිදු කරපු සූත්‍රය ඒ ජාතක දේශනාව සම්බන්ධයෙන් අත්පත්‍රිකාවක් ඔබ හැම දිනාටම මේ වෙනකොට අතට ලැබිලා තිබෙනවා. ඒ වගේම අද දිනේදී දේශනා කරන පඨම ආඝාත පටිවිනය සූත්‍රය සහ ඊට අනුගත අභිධර්ම විස්තරය, ඒ වගේම ජාතක දේශනාව සඳහන් වනු මේ දේශනාසාරයේ තියෙන අත්පත්‍රිකාවක් දැන් ඔබේ අතට හමු වෙලා තිබෙනවා. නිසා ඔය අත්පත්‍රිකාවට අනුගතව තමයි අද මේ දේශනය දිගහැරෙන්නේ. ඒ නිසා මේ අත්පත්‍රිකාවත් අතීතය තියාගෙනම අපි මේ සාකච්ඡාව ආරම්භ කරමු. මේ සඳහා විශේෂයෙන් මන්දිනේදී සම්පත්දායකත්ව කරමින් කටයුතු කරනවා විදුර විද්‍යාලයේ ආචාර්ය රුචිර ජයසංක මහත්මයා සහ විහාරස්ථානයේ වෙනුවෙන් සහ මේ සිල්ලත්තන් වෙනුවෙන් බොහොම ගෞරවයෙන් එතුමාව මූලිකව පිළිඅර ගන්නවා. පින්වතුනි, කේන්තිය, තරහව, වෛරය, බද්ධ වෛරය, පරිගැනීම, ක්‍රෝධය ඔය එක එක මාදිනියේ විදිහට අපි සමාජයේ සමහර දේවල් වලට දක්වන ක්‍රියාශීලීත්වය දක්වන ආකල්පයේ සම්බන්ධයෙන් තමයි අද අපි මේ සාකච්ඡාව දිගහැරෙන්නේ. මොකද්ද කේන්තිය කියන්නේ? කොහොමද අපි ඒක පාලනය කරගන්නේ? පාලනය කරගත යුතුයිද? පාලනය නොකරගත්තොත් මොකද වෙන්නේ? සහ පාලනය එකකින් තොරව ඒක ඉස්මතු වෙන්නේ මොන වගේ තැන්වලදීද? ඔය වගේ කියන කරුණු කාරණා ගණනාවක් අද මේ සාකච්ඡාව දිගහැරෙනවා. මේ දේශනාව අතරතුරේ වුණා ඔබට ඔය මේ මාතෘකාව සම්බන්ධයෙන් යම් ගැටලුවක් තිබුණොත් ඒක නැගිටලා අහන්න පුළුවන්. ඔහොම ඉඳගෙන හරි අහන්න පුළුවන්. එසා මේක සාකච්ඡාවක්, ධර්ම දේශනාවක් නෙමෙයි. එසා ඔබටත් අපිත් එක්ක ප්‍රශ්න විමසමින් මේ දේශනාව සිද්ධ කරගෙන යන්න පුළුවන්. සූත්‍ර සාරයේ විදිහට මම කෙටියෙන්ම මේ සූත්‍රය සඳහන් වෙන්නේ අංගුත්තර නිකායේ පංචක නිපාතේ ආඝාත වග්ගයේ තමයි මේ සූත්‍රය සඳහන් වෙලා තියෙන්නේ. පඨම ආඝාත පටිවිනය සූත්‍රය. ඒ වගේම ဒုတိ ආඝාත පටිවිනය සූත්‍රය කියලා සූත්‍ර ගණනාවක් තිබෙනවා. ඒ නිසා තමයි පඨම ဒုတိ කියලා සඳහන් වෙලා තියෙන්නේ. ඕකේ ආඝාත කියන වචනේ තේරුම තමයි කේන්තිය කියන එක. නැත්නම් වෛරය කියන එක තමයි හරිම තේරුම ආඝාතය කියලා කියන්නේ. ආඝාතය කියලා කියන්නේ වෛරයට කියන සමාන පදයක් පාරිභාෂාවේ තියෙන වචනයක්. ඒ නිසා ආඝාත පටිවිනය ඒ කියලා කියන්නේ කොහොමද පටිවිනය කියලා කියන්නේ ඒක හික්මෙන විදිහ. කොහොමද කේන්තිය හික්මෙන්නේ කියලා බුදුහාමුදුරෝ දේශනා කරපු සූත්‍රය තමයි පඨම ආඝාත පටිවිනය සූත්‍රය කියලා තියෙන්නේ. ඔබට ත්‍රිපිටකය ගත්තොත් ඔබට අංගුත්තර නිකායේ පංචක නිපාතේ ඒ සූත්‍ර සඳහන් වෙලා තිබෙනවා. ඔබට ත්‍රිපිටක පොතත් අරගෙන නැත්නම් දැන් තාක්ෂණයේ තියෙන නිසා බුදු ජයන්ති ත්‍රිපිටකය ඇප් වලින් තියෙනවා. ඒකත් ඕනනම් බලලා මේ සූත්‍රය කියව ගන්නත් පුළුවන්. මේ සූත්‍රය සම්පූර්ණයෙන්ම ඔබගේ අත්පත්‍රිකාවක් විදිහට කොලේ සඳහන් වෙලා තිබෙනවා. මේ සූත්‍රයේදී බුදුහාමුදුරුවෝ දේශනා කරනවා සවැත් නුවර ඉඳන් තමයි බුදුහාමුදුරුවෝ මේ දේශනාව සිද්ධ කරන්නේ.
කේන්තිය නැති කරගන්න ඕන විදි 5 තමයි නැති කරගන්නේ කොහොමද කියන ප්‍රායෝගික කරුණු 5 මේ සූත්‍රයේදී බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. මතක තියාගන්න ඕනේ මේ 5 කියන්නේ බුදු කෙනෙක්. කේන්තිය නැති කරගන්න ක්‍රම 5ක් පෙන්වලා දෙන්නේ බුදු කෙනෙක්. ලේසි පහසු කෙනෙක් නෙමෙයි. බුදුහාමුදුරුවෝ කියලා දුන්න මේ 5 කළොත් අනිවාර්යෙන් කේන්තිය නැති කරගන්න පුළුවන්. බුදුහාමුදුරුවෝ පිළිබඳ විශ්වාසය, ධර්මයේ පිළිබඳ විශ්වාසය තියාගෙන මේ සූත්‍ර සාකච්ඡාව සිදු කරගන්න ඕනේ. එනිසා කේන්තිය ඒ කරුණු 5 අපි ඉස්සරහට සාකච්ඡා කරන නිසා කේන්තිය මොකක්ද කියන එක තමයි අපි මුලින්ම සාකච්ඡා කරන්න ඕනේ. මම ධර්මානුකූලව කේන්තිය මොකක්ද කියන එක විග්‍රහ කරන්නම් ටිකක් පසුවට අපි සාමාන්‍යයෙන් දැන් මේ උපාසකම්මල තාත්තලා සහ මේ කට්ටිය නිසා මේ ඔයගොල්ලන්ගේ කුලකයේ නියෝජනය කරන රුචිර මහත්තයා ආරම්භයක් විදිහට මොකද්ද මේ කේන්තිය කියන එක සාකච්ඡා කරලා නිසා ඔබටත් මොනවා හරි අදහස් තිබුණොත් ඒකට එකතු කරගන්න පුළුවන්. සමේදී රාජකීය පඬිතුක වලසිංහල ශ්‍රී ඥානරත්න ලලිත ස්වාමීන් වහන්සේට දු විහාරවාසී ගරුතර ස්වාමීන් වහන්සේලාගේ අවසරයි. ඒ වගේම මේ ස්ථානයේ අද සිටින සියලුම සිල්ලත්න්ගේ අවසරයි. කේන්තිය ගැන මාතෘකාව අද තෝරගද්දී මම අපේ හාමුදුරන්ට කිව්වා හරිම කාලෝචිත මාතෘකාවක් කියලා. මොකද අද වෙනකොට මම දකිනවා සමාජයේ බොහෝ වෙලාවට කේන්තිය කියන දේ පාලනයකින් තොරයි. මම ඇහුවත් අපේ උපාසකයන්ගෙන් අවසානයේ කේන්ති කිය දවස හෝ වෙලාව මතකයිද කියලා උත්තර දෙන්න පුළුවන්ද? අවසානයේ තමන්ට කේන්තියක් දැනුණු වෙලාව වක් හරි හේතුවක් නිසා කේන්තියක් දැනුනේ කොයි වෙලාවේද කියලා මතකයක් තියෙනවා. කාට හරි මතකයක් තියෙනවා. මම හිතන්නේ කේන්තියක් ආවා කියලා මතකයක් ඇති. හැබැයි කේන්තිය ආවේ මොකක් අරමුණු කරගෙනද කියලා එච්චර මතකයක් නැති වෙන්නේ. එතනම තේරෙන්න ඕනේ මේ කේන්තිය කියන දේ හරිම తాවකාලික හැඟීමක් කියන දේ. මනෝවිද්‍යාවේදී කේන්තිය කියන දේ වෙන මෙහෙම විස්තර කරනවා. අපිට කේන්තියක් විදිහට ඇති වෙන අවස්ථා කීපයක් තියෙනවා. බොහෝ වෙලාවට අපිට යම් අසාධාරණයක් වෙනකොට අපි කියන්නේ අසාධාරණ විරුද්ධව අපි හරි කැමති නැහැ මොන අසාධාරණේද කියලා. ඒතකොට ඒ වගේ අවස්ථාවල අපිට කේන්තියක් ඇති වෙනවා. එහෙම නැත්නම් යම් දෙයක් අපිට ඕන විදිහට පවත් ගන්න බැරි වුණාම අපිට කැමති විදිහට යම් කෙනෙක් වේවා යම් වස්තුවක් වේවා යම් දෙයක් වේවා අපිට ඕන විදිහට පවත් ගන්න බැරි වුණාම අපිට කේන්තියක් එනවද නැද්ද? කල්පනා කරලා බලන්න පොඩ්ඩක්. තමන්ගේ පුතා හරි දුව හරි තමන්ට ඕන දේ කරන්නේ නැහැ. කේන්තිය එනවද නැද්ද? එනවා. තව කල්පනා කරලා බලන්න තමන්ගේ ස්වාමි පුරුෂයා හරි භාර්යාව හරි නැත්නම් සහෝදරයෙක් හරි ඥාතියෙක් හරි තමන් අකමැති දෙයක් කරනවා. කේන්තිය එනවද නැද්ද? කේන්තිය එනවා. එතකොට අපේ හිතේ මේ කේන්තිය කියන දේට බලපාන්නේ ඇත්තටම අපේ බලාපොරොත්තුව. අපි බලාපොරොත්තු වෙනවා අපිට ඕන විදිහටම දේවල් වෙන්න ඕනේ කියලා. අපිට ඕන විදිහටම දේවල් වෙන්න ඕනේ, අපිට ඕන විදිහටම දේවල් තියෙන්න ඕනේ කියන බලාපොරොත්තුව විදිලා ගියාම, ඒ අපේක්ෂාව විදිලා ගියාම අපිට ඇති වෙනවා කේන්තියක්. අපේ හාමුදුරුවෝ තව ඉස්සරහට විස්තර කරයි කේන්තියත් එක්ක මේ දුක කියන එකත් සම්බන්ධ වෙනවා කියන එක. මේ සූත්‍රය තාම ලස්සනට විස්තර කරලා තියෙනවා ඒක. ඊට අමතරව දැන් අපි මේ කතා කරන කේන්තියක් ආවම ශාරීරිකව සහ මානසිකව යන ඇතිවන වෙනස්කම් ටිකක් තියෙනවා. මේ දේවල් ටික මම හිතන්නේ කේන්තිය ආව වෙලාවට නම් තේරෙයි කියලා. දැන් පොඩ්ඩක් හිතලා බලන්න. කේන්තිය ආව වෙලාවට වෙවුලන අය ඇති වෙනවා. වෙවුලන්න කේන්තිය යනවා කියන්නේ. එහෙම අයත් ඉන්නවා. ඊට අමතරව මේ හද ගැස්ම වේගයෙන් ගෙහෙන්න පටන් ගන්නවා. ජීවිතයේ කියනවා ඇඩ්‍රිනලින් කියලා හෝමෝන එකක් තියෙනවා. ඒ හෝමෝනේ නිදහස් වෙන්න පටන් ගන්නවා කේන්ති කියනවා. ඒ කියන්නේ අපිව සූදානම් කරනවා යම් කිසි සටනකට. කේන්තිය මොනවද කරන්නේ? අපි සංසුන් වෙලා භාවනා කරන්නේ නැහැ කේන්ති කියන්නේ. සටනකට ලෑස්ති වෙන්නේ. ඒ නිසා මේ හෝමෝන නිදහස් කරනවා අපේ මොළයේ විසින්. එතකොට අපේ ඇඟේ තියෙන උෂ්ණත්වය වැඩි වෙනවා. අපහසුවක් දැනෙන්න ගන්නවා. එහෙම දැනෙලා තියෙනව නේද කේන්තිය කියනවා. මෙන්න මේ කාරණා ටික වෙනවා. හැබැයි මේ කේන්තිය කියන එක తాවකාලික වුණාට වෛරය කියන දේ తాවකාලික නැහැ. වෛරය කියන දේ කේන්තිය සුළු වෙලාවකට ඇති වුණාට වෛරය කියන දේ සුළු වෙලාවකට ඇති දෙයක් නෙමෙයි. වෛරය කියන දේ කෙනෙක් අනුභවය හෝ යම් පිරිසක් අනුභවය දිගු කාලීනව තියෙන දෙයක්. සමහර අය කියනවානේ මට නම් අර මනුස්සයා පෙන්වන්න බෑ කියලා. එහෙම කියන අවස්ථා තියෙනවා. එහෙම දැනෙන්න හේතුව ඒ පුද්ගලයා හෝ යම් පිරිසක් සමග අපිට තියෙනවා වෛරයක්.
අපිට වෛරයක් දැනෙනවා. මේ වෛරය දැනෙද්දී බොහෝ වෙලාවට අපිට ඒක පාලනය කරගන්න බෑ. ඉතින් මේ විදිහට අපිට කේන්තිය සහ වෛරය කියන දේ වෙනස තේරුම් ගන්න පුළුවන් වෙනවා. කේන්තිය කියන දේ බොහොම සුළු වෙලාවකට ආවට වෛරය කියන දේ සුළු වෙලාවකට ඇවිල්ලා නවතින දෙයක් නෙමෙයි. අහලා තියෙනවා මම හිතන්නේ උපාසකයන් හැමදෙනාම දේවදත්තගේ කතාව. ඒක තිබුණේ කෝපයක්ද වෛරයක්ද? වෛරයක් තමයි තිබුණේ. ඒක ආත්ම ගණනක් ගිහිල්ලත් අවසන් වුණේ නැහැ. ඉතින් අපි හාමුදුරනේ ওই විදිහට මම කැමති කෝපය සහ වෛරය ගැන පුංචි අධ්‍යයනයක් කරලා ඔබ වහන්සේට අවස්ථාවක් උදලා බලන්න. කේන්තිය සම්බන්ධයෙන් සාමාන්‍ය විවහාරය සහ මනෝවිද්‍යාත්මක විග්‍රහය තමයි ඒතර තියෙන්නේ. එතකොට මට ධර්මානුකූලව සහ මේක ඔබට තේරුම් කරොත් එහෙම කේන්තිය සම්බන්ධයෙන් තියෙනවා වචන ගණනාවක්. ධර්මයේ තුල තියෙනවා දැන් කේන්තිය මම මුලින්ම කිව්වනේ කේන්තිය, තරහව, වෛරය, බද්ධ වෛරය, පරිගැනීම. ඔය එක එක විදිහෙන් කේන්තිය කියන එකට තියෙනවා එක එක සමාන වචන ටිකක් ගණනාවක්. පාලියෙනුත් තියෙනවා කෝධය, පටිඝය, ආඝාතය. අද මාතෘකාවත් ආඝාතය, උපනාමය. ඔය කියලා එක එක වචන පාලියේ තියෙනවා. හැබැයි අපිට ඔය කේන්ති වල එක එක මට්ටම් තියෙනවා. දැන් මෙතන ඉන්න හැමදෙනාම නිවන් දකින්නනේ ප්‍රාර්ථනා කරන්නේ නේද? ප්‍රාර්ථනා කරනවා හැමෝම නිවන් දකින්න පුණ්‍ය කම්මේන මාමේ බාල සමාගම ඉදම් මේ පුණ්‍යං ආසවක්ඛ්‍යාව එක එක ගාථාව කිය අවසාන ඉෂ්ඨාව නිවන් දකින්න එක. නිවන් දකීම නිවන කියන එක සමාන සමීකරණයක් විදිහට ඉදිරිපත් කරන්නේ රාගක්ඛයෝ නිබ්බාන. රාගය ශේ කිරීම නිවන. දෝසක්ඛයෝ නිබ්බාන. දෝෂය කියන්නේ තරහම නැති කිරීම නිවන. මෝහක්ඛයෝ නිබ්බාන. මෝහය නැති කිරීම නිවන. එතකොට මේ ද්වේෂය කියන එක නැති කරන්න ඕනේ. ද්වේෂය කියන එක නැති කරන්න ඕනේ. හැබැයි ඔබ අහලා තියෙනවද? සමහර කතා තියෙනවා කේන්ති කිය සෝවාන් වෙච්ච අය සම්බන්ධයෙන්. කේන්ති කිය සෝවාන් වෙච්ච අය. කේන්ති කිය සෝවාන් වෙනවා. ඊට පස්සේ කාමයේ ආසාව කියන එක තිබිච්ච සෝවාන් වෙච්ච අය. දැන් කවුද? විශාකාවට එහෙම මේ ආසාව කියන එක සම්පූර්ණ තිබුණේ නැහැ. කාන්තාව එදත් එහෙමයි අදත් එහෙමයි කැමතිනේ ලස්සන මේ මාළරමයේ පළදින්න. විශාකාව අවුරුදු 7 සෝවාන් වුණා. හැබැයි එයා විවාහ වෙච්ච දවසේ එයාට ඕන වුණා මහලතා ප්‍රසාදිනියත් ඇඳගෙන තමන්ගේ මහත්තයාගේ ගෙදරට ගමට පෙයින පෙරහැරේ යන්න. තමන්ගේ කලර්ස් පෙන්නන්න විශාකාවට ඕන. ඒ නිසා මේ සමහර අකුසල ධර්ම තියෙනවා සෝවාන් වුණත්, සකදාගාමී වුණත්, අනාගාමී වුණත් නැති නොවන. තරහව කියන එක සෝවාන් වුණත් නැති වෙන්නේ නැති බල සම්පන්න කේන්තියක්. සකදාගාමී වුණත් නැති වෙන්නේ නැති කේන්ති එකක්. සෝවාන් සකද අනාගාමී වුණත් ඔය කේන්ති නැති වෙන්නේ නැහැ. කවුරුත් කාගෙන්වත් දැන් කාගෙන් හරි ඇහුවොත් එහෙම මෙතන කාටවත් කේන්තියක් නැද්ද කියලා නැහැ කියලා කටපුරා මුළු කියන්න බෑ. මොකද කේන්ති නොවන මගෙන් ඇහුවොත් ආන්දරන්ටන් එන කේන්තියක් නැතුව ඇති නේද? කේන්ති කියන්නේ බල කියන්නේ. ඒ නිසා අනිවාර්යෙන් ආන්දරන් කේන්ති. එහෙම නැහැ. බලන්නකො තාම මාස 4නේ. ඉස්සරහට බලන්න පුළුවන්. මේ කේන්තිය කියන එක තියෙනවා වචන කිහිපයක්. පළවෙනි එක තමයි කෝධ. මම මේ කියන්නේ. පළවෙනි එක කෝධ නැත්තම් ක්‍රෝධය නැත්තම් ද්වේෂය. ඒ කියන්නේ මූලිකව ඇති වෙන තරහව. දැන් මට තරහක් ඇති වෙනව නම් කාත් එක්ක පිළිගුජිර මහත්තයත් එක්ක 12 මාරෙදි මට කේන්තියක් එන ඕන අද සාකච්ඡාවට දැන් කියන්න බෑ කියලා කේන්තියක් ආව. දුක්ෂණේ මට කේන්තියක් එනවා නම් ඒකට කියනවා ද්වේෂය කියලා. ඒ කේන්තිය ආව එතනම ඉවරයි. හැබැයි ඒක පටිඝය දක්වා වැඩි වෙන්නේ නැත්නම් පටිඝයක් වෙන්නේ මම ඒකට ක්‍රියාත්මක වෙන්න කියොත්. ද්වේෂය එනවා මම ඒකට පස්සේ ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. කොහොමද මම කලින් කියනවා එයා වයින් කරන මොකක් හරි එකක් කියලා තමන් ක්‍රියාත්මක වෙන්න ගන්නවා. සද්දේ මූල දැක්කසනින් ඇති වෙන කේන්තිය ඊට පස්සේ ඒකත් එක්ක වැඩ කරන කේන්තිය පටිඝය කියලා කියනවා. ඒ උපනාමය කියලා කියන්නේ බද්ධ වෛරය. පටිඝය කියලා කියන්නේ වෛරය කියන එක, උපනාමය කියන්නේ බද්ධ වෛරය.
ඒකද කියන්නේ මේ භවයේ විතර නෙමෙයි පුරුපම් භවයක් ගන්න සාප කර වෛර කරනවා. කාලියකින් එක කතාව මතකද? නේද? කාලියකින් ඉන්න භවයක් ගානේ ඒ දෙන්න ළමයි කකා සංසාරේ පුරාවට මාව. ඒ වගේ තමයි. කේන්තිය තියෙන අවස්ථා තුනක්ම තේරුම් ගන්න ඕනේ. පළවෙනි එක දැක්ක ගමන් වෙනවා කේන්තිය. ඊළඟට එනවා කේන්තිය දැකලා ඒකට ක්‍රියාත්මක වෙන කේන්තිය. රිටර්න් එක දුන්නා ඉවරයි. ඊට පස්සේ කේන්තියක් එනවා උපනුපම් භවයක් ගන්න යන පබල කේන්තිය. එනිසා අපිට මේ භවය තුළ කෝධය සම්පූර්ණ කරගන්න බැරි වෙයි. මම දන්නේ අපේ රාජ්‍ය වෙන්න පුළුවන් නම් ඒක පුළුවන්. අපි සාමාන්‍ය විවාහයකට කිව්වොත් එහෙම සාමයේ කෝධය සම්පූර්ණයෙන්ම ඇති කරන්න බෑ. කාටවත් දහත් වෙන්න හරි අමාරුයි. කෝධය. හැබැයි මේ උපනාමය කියන එක, පටිඝය කියන එක නැති කරගන්න ටිකක් අමාරුයි හැබැයි බැරි නෑ. කේන්තියක් ඉන්න පුළුවන්. කන පැලෙන්න ගහන්න සිතුවිල්ලකුත් එන්න පුළුවන්. හැබැයි කන පැලෙන්න නොගම ඉන්න පුළුවන් වෙනවා. මේ සිතුවිල්ල නෑනේ තින්නේ නෑ. ඊට කෝධය කියලා කියන්නේ එන චේතනා මාත්‍රය. අපි දක්ෂ වෙන්න ඕනේ ඒ චේතනා මාත්‍රය ආසනින් ඒක ඉස්සරහට අරගෙන යන්න තියෙන්නේ. ඒකයි සිල් ගන්නවා කියන්නේ. මේ සිල් ගන්නවා කියන්නේ ඒක. කීර්තියක් ආපු ගාම බයිනවනම් ගහනවනම් ඒ සීල මම ඉදන් කියවනේ සීලය ඕනේ සක්‍රීය පරිසරය. සීලය ඕනේ සක්‍රීය. ඔබට කීර්ති ගන්න ඕන තැනක තමයි කීර්ති නොගෙන ඉන්න ඕනේ. සමහරවිට රතු ගැට්ටහමනේ පැනලක් දුන බැරිම දෙන තමයි මම මෙහෙම කළේ කියන්නේ. ඒක නෙමෙයි ධර්මය තුළ හඳුන්වන්නේ. ධර්මය තුළ කියන්නේ කීර්ති අර ගන්නවම ඕන වෙලාවෙ කීර්ති නොගෙන ඉන්නේ. මෙතන කාටවත් කීර්ති නොයන කෙනෙක් නැහැ. සහ ඒකට ක්‍රියාත්මක නොවෙච්ච අයත් නැතුව ඇති. හැබැයි අද ඉඳන් ඔබට පුළුවන් නම් ඒ ගන්න එන කීර්තිය ක්‍රියාත්මක වෙන්න දෙන්නේ නැතුව තමයි පාලනයක් ඇති කරගන්න මේ පොයේට පන්සල පැත්ත පලාතින ආවත් කමක් නැහැ. නේ පන්සල පැත්ත පලාතේ මෙතනින් අහකබලාගෙන යනවා. ඒ කියත් කමන්නේ Tamanට තමන්ගේ පාලනයක් මේ ගේට්ටුවෙන් එහා තියෙනවා. එතකොට මේ ගේට්ටුවෙන් එහාට ගියාමනේ ප්‍රශ්න. පන්සලේ ප්‍රශ්න නැත්තේ නෑ. ඒ වැඩිපුර ප්‍රශ්න තියෙන්නේ ගේට්ටුවෙන් එහා. මේක අද දන්සල් වලට කී දිනේ රණ්ඩු වෙනවද? දන්සලේ රණ්ඩු වෙන පොලින් පැනලා ගියයි. දෙපාරක් ගියා කී අයිස්ක්‍රීම් දෙකක් ගත්තා කියයි. පොලිමේ රණ්ඩු. නිසා රණ්ඩු වෙන පරිසරයේ තුල රණ්ඩු නොවි ඉන්න පුළුවන්. කේන්තියෙන්ද පුළුවන්. හැබැයි කේන්තියක් ආව කෙනෙක් යටපත් කරගෙන ඉන්න පුළුවන් නම් ඒක තමයි වඩා වැදගත් වෙන්නේ. අපි තව බලමු කොහොමද බුදුහාමුදුරු මේකට දීලා තියෙන නිර්වචනයක් කියලා. සාමාන්‍ය කේන්ති ඇති වෙන එක පරිසරයක් තියෙනවා. කේන්ති ඇති වෙන එක පරිසරයක්. ප්‍රචිත මහන්සිය අපසාමාන්‍ය කේන්තියක් එන්නේ මොන වගේම වෙලාවල් වලද? ඔයාලට මේ හඳුරන්නේ මේ කේන්තිකේදී මම අර කිව්වා වගේම මේ අපිට මොන හරි අපි කැමති දෙයක් කරගන්න බැරි වුණාම එහෙම නැත්නම් අපිට අවශ්‍ය දේ අවශ්‍ය විදිහට තියාගන්න බැරි වුණාම මම අර කිව්ව උදාහරණයක් විදිහට මේ අපේ අම්මලා තාත්තලාට දරුවෝ Tamanට ඕන විදිහට තියාගන්න බැරි වුණාම ගොඩක් වෙලාවට කේන්ති එනවා. ඒ වගේ අවස්ථාවල බොහෝ වෙලාවට අපිට කේන්ති එනවා. ගහන්නම හිතෙනවා. එහෙම අවස්ථා වැඩි. විශේෂයෙන්ම ගුරුවරයෙක් විදිහට අපිටත් එහෙම දැනෙන තැන් තියෙනවා. අපි කියන දේ අහන්න වෙන්නේ දරුවෝ ඉන්නවා. සමහරවිට අපිට කේන්ති ගියාම ගහලා හරි තරවට කරලා හරි හදාගන්න හිතෙනවා. හැබැයි මේ අවස්ථාවේදී අපි අපේ හිත පාලනය කරගන්න එක තමයි මේ යුද්ධය. මම හිතන්නේ මේ වගේ අවස්ථාවල තමයි අපි හඳුනන්නේ ගොඩක් වෙලාවට අපිට කේන්ති කියන්නේ එන්නේ. කේන්ති එන්නේ ප්‍රධාන දෙකක් මත. එක තමයි තමන් අකමැති දෙයක් තමන්ට දකින්න ඇහෙන්න ලැබෙනකොට. ඒ අරමුණ තමන් අප්‍රියයි නම් ඒත් එක්ක අපිට කේන්ති එනවා. සහ ඒකෙද ඔය කේන්ති ඇති වෙන සිතුවිලි දෙකක් අපි ධර්මයේදී කියනවනේ ඔබේ පොළේ යටම හරියේ තියෙනවා දේශමූලික සිත් දෙකක් කියලා. ඉතින් මට යන්නත් එක කොලෙත් බලාගන්න. දැන් ෆයිල් එකකුත් අම්මිට දාලා බෑග් එකේ දුන්නේ ඒක. ඒක තියෙනවා සෝමනස්ස සහගත ප්‍රතික සංප්‍රයුක්ත අසංකාරික සිත. එන සෝමනස්ස සහගත ප්‍රතික සංප්‍රයුක්ත සසංකාරික සිත. ඒ කියන්නේ අපිට කේන්ති ඇති වෙනකොට හිතේ තියෙන තැන් දෙකක් ඔය කියන්නේ. සිතුවිලි දෙකක්, චේතනා දෙකක්.
සිත් දෙකක්. සිතුවිලි කියන්නේ චෛතසික. මෙතන කියන්නේ මම තේරෙන්න කියන්නේ ඔය අපිට කේන්ති ඇති වෙන අවස්ථා දෙකක්. පළවෙනි එක කෙනෙකුගේ මෙහෙවීමක් නැතුව තමාගේ ඕනෑකමෙන් ප්‍රාණඝාත ආදී කිරීමේදී කේන්ති ඇති වෙන්න පුළුවන් කියලා. කවුරුවක්වත් අපිට කියන්නේ කේන්ති ගන්න කියලා, සත්තු මරන්න කියලා, කාටවත් බයින්න කියලා. ඒ වෙලාවේ අපිට එනවා අපේ විනායාසයෙන් කේන්තියක් එනවා නම් ඒකට කියනවා දෝමනස සහගත ප්‍රතිග සම්පයුක්ත අසංකාරික සිත කියලා. තව කෙනෙක් අපි උසි ගන්නලා කේන්තියක් එනවා නම් නේද? උසි ගන්නලා කේන්තියක් එනවා නම් මොකක් හරි හේතුවක් නිසා අන්න ඒකට කියනවා දෝමනස සහගත ප්‍රතිග සම්පයුක්ත සසංකාරික සිත කියලා. ඔය ප්‍රතිග නැත්තම් පටිග කියන වචනේ තේරුම මොකක්ද? පටිගය කියලා කියන්නේ තරහ වෙනවා. තව පටිගය කියලා කියන්නේ ගැටෙනවා කියන එක. ගැටෙන්නේ මොනවද? තමන් කැමති දෙයි තමන්ට ලැබෙන දෙයි දෙකක්. එතකොට ගැටෙනවා. තමන් කැමති එක දෙයකට. මම කැමති රතු පාටට. හැබැයි මට පේන්නේ කහ පාට. එතකොට මං ගැටෙනවා. මම කැමති රතු පාට මොකද මේ කහ පාට කියලා යරමුණත් එක්ක ගැටෙනවා. එතකොට ඔබ තේරුම් ගන්න ඕනේ මේ ලෝකේ අපිට අහන්න මේ පංචේන්ද්‍රයන්ගෙන් ගන්න අරමුණු වල මේ ලෝකේ අපිට දකින්න ලැබෙන්නේ අපි කැමතිම දේවල් විතරද? මේ ලෝකේ තියෙන්නේ අපිට කැමතිම දේවල් අපි කැමතිම දේවල් නෙමෙයි. අපිට හදපු ලෝකේ නෙමෙයි මේක. මේක හැදුණු අපේ ලෝකේ ඉරෙන් හදපද කියන්නේ ගීතයකුත් තියෙන්නේ. අපිට හැදුණු අපේ ලෝකේ ඒ බින්දු. අපිට හැදිච්ච අපේ ලෝකේ නෑ. නේද? මේකෙදි කියන්නේ ලෝකේ තියෙන සියලු දේවල් ඒක ලෝකේ අපි ඉන්දියාත් නැතත් තියෙනවා. ඥාන රතන ඉන්දියාත් නැතත් නිවන් දිදී ඒ විදිහටම තියෙනවා. නේද? මේ කවුරු ඉන්දියාත් නැත සුමනාව තියලා දයාව තියලා නේද? කවුරු හරි සිරිපාලලා ඔය කවුරු හරි ඒ මිනිස්සු එහෙමම ඉන්දියාත් නොඉන්දියාත් මේ ලෝකේ තියෙනවා. අපි මැරෙන්නේ. එතකොට මේ ලෝකේ දේවල් අපි කැමතිම දේවල් නොවෙනකොට අපි ඒවත් එක්ක ගැටෙනවා. එහෙනම් අපි මොකද්ද කරන්න ඕනේ? අපි කැමති දේවල් බලාපොරොත්තු වෙන්නේ කොච්චර කරත් වෙයිද? අපි කැමතිම දේවල් අපේ ඉස්සරහට එයිද? අපි කැමතිම ශබ්ද අපිට ඇහෙයිද? අපි කැමතිම රූප අපිට තියෙයිද? අපි ඊට කැමතිම රූප දැකලා ඒ රූපේ අපිට ඕන විදිහටම හැමදාම තියෙයිද? තියෙන්නේ නැහැ. එහෙම තිබුණොත් ඒක විස්මිතයි. එහෙම තිබුණොත් ඒක හරි පුදුමයි. බුදුහාමුදුරුවන්ට අවරද වෙච්ච ලෝකයක් නෙවෙයි. බුදුහාමුදුරුවන්ට අවරද වුණාද මේ ගෝසතාරාම වික්ෂුන් ටික? බුදුහාමුදුරුවෝ කිව්ව දේ පිළිගත්තේ නැහැ. බුදුහාම කිව්ව රණ්ඩු වෙන්න එපා සමගි වෙලා ඉන්න කියලා. මොකටද රණ්ඩු වෙලා තියෙන්නේ? ටොයිලට් එකේ බාල්දියට වතුර එකක් කට්ටිය එක්කෙනෙක් පොරවලා තියලා එක්කෙනෙක් ඒකට තමයි රණ්ඩු වෙලා තියෙන්නේ. නේද? ටොයිලට් එකේ වතුර බාල්දියට රණ්ඩු වුණා. ඒක විසඳන්න ගියේ බුදුහාමුදුරුවෝ කිව්ව දේ පිළිගත්තේ නැහැ. එහෙම අපච්චලයි ඉන්න ලෝකයක් නේ. එතකොට අපිට බුදුහාමුදුරුවන්ටමේදී ඒක වෙනස් කරන්න බැරිම තැන බුදුහාමුදුරුවෝ වෙනස් වෙලා පාරලෙය වනේට ගියා. බුදුන්ට වෙනස් කරන්න බැරි ලෝකයක්. බුදුන් කැමති නැහැ කවදාවත් තමන්ට අරතුන වෙන පිරිසක් ඉන්නවනේ. බුදුන් කැමති නැහැ කවදාවත් මිනිස්සු සත්තු මරනවනේ. නේද? ජේතවනාරාම ජේතවනාරාමයටම අල්ලපුවත් මොකද තිබුණේ? ඌරු කොටුව. මොකද බුදුහාමුදුරන් බැරි වුණාද ඔක නවත්තන්න? මොකද බුදුහාම කැමැත්තෙන් ඉඳී. බුදුහාමුදුරන් හොරාට රැයට මේ ඌරු මස් ටික එන්නේ නැහැ. කප්පන් දීලා බුදුහාම නිහඬ වෙන්දියා නෙමෙයි. බුදුහාමුදුරෝ දානවා ලෝකෙ වෙනස් කරන්න බෑ කියලා. එනිසා අපි අකමැතිම දේවල් ලෝකේ තියෙනකොට වෙන්න ඕනේ ලෝකෙ වෙනස් කරන්න යන්නේ ඒක නෙමෙයි. ඇයි ඒක කරන්න බැරි නිසා. අපි වෙනස් වෙන්න ඕනේ. එනිසා පටිඝය කියලා කියන්නේ ඔන්න ඔතන පටිඝය කියලා කියන්නේ අපි අකමැති, අපි නොපතන, අපි නොසිතන දේවල් ලෝකේ වෙනකොට
ඒ දේවල්ත් එක්ක අපි ගැටෙනවා. මොකද අපි කැමති එකයි දකින්න එකයි දෙකක් නිසා. අන්න ඒකයි පටික සම්පයුක්ත කියලා කියන්නේ. එතකොට මේක ඊළඟ පිටුවේ තියෙනවා දැන් මේ වගේ අවස්ථාවක් අපිට දේශය ඇති වෙන අවස්ථාවක්. ක්‍රීඩා අපිට සිනහවෙන් සතුන් මරණ කාලේ. දැන් අපි හිනාවෙන් සිනහවෙන් ක්‍රීඩාවෙන් සතුන් මරන. දැන් මොන මතුරු මරන්නේ කේන්තියෙන්ද කියලා නෝ. මතුරු මරන්නේ කේන්තියෙන්ද නැද්ද? අත නිකම්ම යනවා මොටෝ අත නිකම්ම යනවා මතුරු මරන්නේ කේන්තියෙන් කියන හිතනා ඉන්නවා. කේන්තිය නෙමෙයි. එතකොට මధుර මරන්නේ ආදරෙන්ද? නිකම්ම. චේතනා නැතුව අපේ ඇඟ විඥානේ නැතුව ඇඟ වැඩ කරන්න බෑ. එහෙනම් මැරෙන්න ඕන. සිතක් අපිට ඒ වෙලාව මොකක් හරි අපේ හිත ඇති වෙන සිතුවිලි 6යි තියෙන්නේ. එක්ක ලෝභය, කියන්නේ කැමැත්ත, නැත්තම් තරහව, නැත්තම් මෝඩකම, නැත්තම් අලෝභය, නැත්තම් මෛත්‍රිය, නැත්තම් ප්‍රඥාව. මහා ප්‍රඥාවෙන් හිතර මధుරව මරණව වෙන්න බෑ. මෛත්‍රියට ආදරේ මෛත්‍රී අනේ මේ භවයෙන් චුත වෙලා ඊළඟ භවයට අත්කාරින් හිත වෙන්නේ මధుරව මරණ චේතනාවක් වෙන්න මෛත්‍රී සාගත වෙන්න පුත් බෑ. ආදරේ ටච් හිමිසරේ අල්ලන්න කියලා අත ගන්න ගියාම චප්පු වුණා කියයි. එහෙම ආදරේ මధుරව මරෙන්නත් බෑ. කුසල මූල තුනම නැහැ. අකුසල මූල ලෝභකමින් ඒ මధుරව තමන්ගේ කර ගන්න එහෙම මරන්නෙත් නැහැ. ඊට මොහේ මෝඩකමින් මරන්නේ මෝඩකම මූලික වශයෙන් තියෙන්න පුළුවන්. හැබැයි ධර්මයේ තියෙනවා කිය ක්‍රීඩා අපිට සිනහවෙන් සතුන් මරණ කාලේ හිනහවෙන් සතුන් මරුවා ඒක අයත් වෙන්නේ ද්වේෂයට. ඒ තියෙනවා තතු ද්වේෂ මූල සිත්මය. ඒබඳු අවස්ථාවල ඇතිවෙන ද්වේෂය හරි සියුම්. ඒබඳු අවස්ථාවල ඇතිවෙන ද්වේෂය හරි සියුම්. මතක નિરાයාසයෙන් කාලයක් එකම දේ එකම විදිහට වෙනකොට එකම දෙයක් එකම විදිහට වෙනකොට ඒක අපිට නිකම් ඔටෝ වෙන්න පටන් ගන්නවා. අර හැමදාම මම මිට කලින් කිව්වේ පාන්දර 4ට හැරෙන කෙනා උදේට උයන්න ළමයින්ට ඉස්කෝලේ කෑම ගෙනියන්න සෙන්සුරාල්ද නිකම් නැහැරෙනවා. එලාම් තියන්න අපේ අම්මලාට එලාම් තියන්න ඕනේ නැහැ. අපේ ඒක ෆෝන් නැත්තේ නෑ. නේද? විතර මහත්තයාගේ අම්මලාට ඒ කාලේ ඉස්කෝලේ කාලේ එහෙම ෆෝන් එකෙන් අපි වගේ ළම් දෙර හැරුණා නෙමෙයි. ඒක નિરાයාසයෙන් වෙනවා. ඒක નિરાයාසයෙන්ම නෙමෙයි. ඒක කාලයක් පුරුදු කිරීම තුළින්. මధුරව මරණකට ඇති වෙන ද්වේෂ සහගත සිතුවිල්ල ධර්මයට අනුව. ඒක අපිට නොතේරෙන තරම් හරි සියුම්. සහ ඒක අපිට නොතේරෙන තරම් ඒක අපිට අපේ වෙලා. දැන් මම හිතන විතර මහත්තයා කියයි මේ සත්තුම එක්කෙනෙක් එකපාරක් මිනිහක් මැරුවාට පස්සේ එයාට ඒක නොමර ඉන්න බැරි ගතියක් තියෙනවා කියනවා. මනෝවිද්‍යාවෙන් මොකක් හරි එකක් තියෙනව නේද? එහෙම නෑ. ගොඩක් වෙලාවට මනෝවිද්‍යාවේ කියනවා අහලා තියෙනවා ඇති මේ දාමඝාතකයන් කියලා සීරියල් කිලර්ස් කියලා කියන්නේ. එයාලා පළවෙනි මරණය කරද්දී ඒකෙන් ලැබෙන ආස්වාදයේ විඳින්න කැමැත්තක් ඇති කරගන්නවා. ඒ කියන්නේ එයාලට එතනින් එහාගේ ජීවිතය මරණය දකින්නකම් ඉවසිල්ලක් නැහැ. ඒ කියන්නේ තමන් තව කෙනෙක් මරණකම් ඉවසිල්ලක් නැති වෙනවා. ඒක එයාලට හැබැයික් බවටපත් වෙනවා. ඒ කියන්නේ පුරුද්දක් බවටපත් වෙනවා. කියන්නේ ඒ නිසා අපිට හිතෙනවා සමහරවිට මේ මිනිස්සු කොහොමද මෙහෙම මිනි මරන්නේ කියලා අපි අහන්නේ. හැබැයි එයාලට ඒක ප්‍රශ්නයක් නෙවෙයි. එයාලට ඒක නොකර ඉන්න බෑ. එයාලට එහෙම සිදුවිලි ඇති වෙලා තියෙන්නේ. ඒක පුරුද්දක් විදිහට එයාලා කරන්නේ. එයාලට ඒකේ ආස්වාදයක් තියෙනවා. මරණය කියන්නේ කෙනෙක්ව නසනවා සහ මේ තව කෙනෙක් හිංසා කරනවා කියන එක මధుර වටුණා එතන ද්වේෂය. එතකොට මේ රේරුකාණේ හාමුදුරුවෝ ද්වේෂය ඇති වෙන අවස්ථා ටික මේකදී සාකච්ඡා කරන අපි ටිකක් විතර සාකච්ඡා කරමු. එහා පැත්තේ පිටුවේ තියෙනවා ද්වේෂය ඇති වෙන සිත් ටිකක්. ප්‍රාණඝාත, සත්තු මරණයක, පරුෂ වචන, මේ නරක වචන කතා කරනකොට,
මේ ව්‍යාපාදය තරහව කියන එකම අදත්ත අනුන්ගේ දේවල් හොරකම් කරනකොට මෘෂාවාදා කියලා කියන්නේ බොරු කියනකොට පයසුන්නේ කියලා කියන්නේ කේලම් කියනකොට සම්පප්පලාප කියලා කියන්නේ හිස් වචන කතා කරනකොට ඔය කියන අකුසල කර්මපද 7 සිදු කරනකොට අපිට ද්වේෂය ඇති වෙනවා කියන එක. බලමු අපි ඊළඟට මේ ටික තමයි සාකච්ඡා කරන්න ඕනේ. තවද අනුන්ගේ අගුණ කීමේදී තව කෙනෙක්ගේ වැරදි කියනකොට කේන්තියක්. ඇත්ත තමයි නේද කියලා ඔන්න එයාත් පටන් ගන්නවා මේ කියන්නේ. තව කෙනෙක්ගේ අගුණ කියන පටන් ගන්නකොට. ඒ නිසා මිනිස්සුන්ගේ අගුණ හොය ඉන්න එක හොඳයි. ඒකෙන් වෙන්නේ තමන් දූෂණය වෙන එක. තව කෙනෙක්ගේ දොස, තව කෙනෙක් ගැන කේලමක් කියන එකෙන් වෙන්නේ නිකන් කේලමක් කියන එකක් විතරක් නෙමෙයි. තමන් නිවනින් ඈත් කොච්චර දම් දුන්නා. කොච්චර බෝධි පූජා තිබ්බා. ඒ කෙනාගේ අකුසල ධර්ම වැඩි වෙනවා නම් ඒ දාන වලට නිවන දුරස් වෙනවා. අකුසලයේ වැඩි වෙනවා කියලා කියන්නේම නිවන දුරස් වෙනවා කියන්නේ. ඒවාට හුම්කම් දීමේදී තමන් කළ වරද කියනවා ඇසෙන කල්හිද. තමන් කරපු වැරද්දක් කියවෙනවා. දැන් තව කෙනෙක්ගේ අගුණ කියන්නේ තමන් කරපු වැරද්දක් කියලා එයා ඔන්න කේන්ති ගියේ නෑ ඒක එක්කෝ කමකුත් නෑ ඒක ඉච්චර කියලා ඔන්න එයා කේන්තියෙන් ඒකට භූමිටිකම් දෙන්නත් පුළුවන්. තමාගේ අඩුපාඩුකම් දුබලකම් කියනවා ඇසුණු කල්ලිද. තමන්ගේ තියෙන අඩුපාඩුකම් කියන්න යනකොට. සේවකාදී අකීකර වූ කල්ලිද. තමන්ගේ යටතේ වැඩ කරන මෙතන ඇති පරිපාලන සේවයේ ඉන්න අය. ඒ අය මේ වැඩ කර තමන්ගේ යටතේ වැඩ කරන අය අකීකරු වෙනකොට දැන් රුචිර මහත්තයා ඉස්කෝලේ ගුරුවරයෙක් මෙතන ඇති ඉස්කෝලේ හිටාවිච්ච ගුරුවරු ඉන්නවා. පිටිපස්සෙත් ඉන්නවා. මේ තාජීචෝ වේවා තමන්ගේ යටතේ ඉන්න කෙනෙක් වේවා අකීකරු වෙනකොට කේන්ති එන්න පුළුවන්. ඒ කේන්තින අවස්ථා ටික තමයි නිර්කාණී හාමුදුරුවෝ මෙතන ඉදිරිපත් කරන්නේ. අනුන් වරද කරනවා දක්නා කල්ලිද. තව කෙනෙක් තමන් වැරදක් කරන්නේ අනිත් කෙනෙක් වැරද්දක් කරනවා. දැන් පහවන කේන්ට දකින්න පුළුවන් පොඩි ටික දාලා නෑ හරියට දාලා නෑ අතන පොඩිය මෙතන ඉඳුවා නම් හරි කියලා වගේ වැරද්දක් දකින්න පුළුවන්. අනුන් වරද කරනු ඇතයි කියා සිතන කල්ලිද තමන් වරද්දක් කළා නෑ අනිත් අය කරයි කියලා හිතනවා. ඒ වගේම තමා ආදරයෙන් පරිස්සම් කරන දේවල් අනුන් අතපත ගන්නවා දුටු කල්හිද. තමන් ආදරයෙන් එකතු කරන සමාන හිතක් යනවා. තමන් ආදරයෙන් රැක බලාගෙන තමන්ගෙම කියලා දෙල හිතාගෙන දේවල් අනිත් අයවින් අතපත ගන්නවා කතා බහ කරනවා. ඒක නම් හොඳ අත්දැකීම් ටිකක් තියෙනවා දන්නේ කොහොමද මේ ඒවනම් අපිත් අකමැති දේවල් නේද? අපේ දේවල් අනිත් අය වැඩි ඕනේ නෑ නේද? දැන් මේ පොඩ්ඩක් අපි කියමුකෝ දැන් කට්ටිය මේ ඉන්න විදිහත් එක්කනේ තමන්ගේ තැන නැති වෙනකොට තියෙන රචන මහත්තයා පොඩ්ඩක් කියමු බලමු. මේ දැන් මේක කියද්දි තරහ ගන්න බෑ. ඔව් මේක කියද්දි උනත් තරහ ගන්න බෑ. සමහරලාට වටත් ඇහිලා තියෙනවා මේ උදේම ආපු වෙලාවට අපේ හඳුනේ සමහර වගේ බොහෝ වෙලාවට සමහරට තමන්ගේ නියමිත ස්ථානේ නැති වෙන්න පුළුවන්. සමහරලාට ආවලාට මේ මගේ තැන මේක මේ වෙන කාටවත් දෙන්නේ නැහැ කියලා බදාගෙන කවුරු කෙනෙක් ආවා වෙන ඉඳගත්තාම ආයෙත් නොදැන කයිගේ ලෝක මගේ තැන කියලා දේශය අර ගන්න අය ඉන්නවා ඇති. මම ඒක අර මේ තරහ ගන්න නෙමෙයි කිව්වේ ඒක අහුව කියලා තරහ වෙන්න එපා. ඔය වගේ දේශය ඇති වෙන අවස්ථා ගණනාවක් මෙදි රේරුකාණේ හාමුදුරුවෝ ඉදිරිපත් කරනවා. අනුන් තමන්ට සතුරුකම් කරනකොට සතුරන් දක්නා කල්ලි තමන්ට කර සතුරුකම් සිහි වෙනකොට මේ බොහෝ දෙනාට දේශය ඇති වෙන්න පුළුවන්. පිය දූ දරු ආදී හිතවතුක මල කල්ලි. මෙන්න මෙතෙන්දී දැන් අපිට දේශය ඇති වෙන්නේ ගොඩක් වෙලාවට අපි හිතන්නේ අකමැති අරමුණුම කැටෙනවා කියනකොටනේ. එතකොට අපි කියන්නේ දේශය වුණාම අපි රෞද්‍ර වෙන්න ඕනේ. අපි අරමුණත් එක්ක ගැටෙන්න ඕනේ කියලා. හැබැයි මේකදී රේරුකාණේ හාමුදුරුවෝ ධර්මයෙන් විස්තර කරලා තියෙනවා අම්මා තාත්තා හිතවතෙක් මැරුණාට පස්සේ අපිට ශෝකය ඇති වෙනවනේ. ශෝකය කේන්තියක් විදිහට තමයි ධර්මයේ සඳහන් කරලා තියෙන්නේ. අපේ ශෝකේ හේතුව මොකක්ද? දැන් අපි අඬන්නේ ශෝකෙන් දුකෙන් ඒක ද්වේෂය.
මෙතන තියෙන්නේ කේන්තිය දෝමනස්සය කියලා අටුවාව විග්‍රහ කරන්නේ අපි අකමැති අරමුණුත් එක්ක ගැටෙනකොට. එතකොට අම්මා තාත්තා තමන්ගේ ළඟම කෙනා මැරෙන එක අපිට සතුටුද? අපි කැමති දෙයක්ද? අපි අරමුණත් එක්ක ගැටෙනවද නැද්ද? ගැටෙනවා. එතකොට කේන්තිය කියලා කියන්නේ අපි තව කෙනෙක් ගහන එක විතරක් නෙවෙයි අපි දුක් වෙන එක. දුක් වෙන එක කේන්තිය. තව කෙනෙක් වෙනුවෙන් අපි අඬනවා නම් තව කෙනෙක් අපි ගහනවා නම් ඒ දෙකම කේන්තියක් විදිහට තමයි මේ ද්වේෂය කෙනෙක් විදිහට තමයි මේ ධර්මයේ සඳහන් කරන්නේ. තමාට වඩා හොඳින් කන බොන අය අඳින පරදින අය දුටු කල්ලි හොඳ රතබාහන වලින් යන අය දුටු කල්ලි හොඳ දේවල් සාදාගෙන ඉන්න අය දුටු කල්ලි දරු කුහුමන් ලබන අය දක්නා කල්ලි ඊර්ෂ්‍යාව සහගතව ද්වේෂය ඇති වෙන්න පුළුවන්. ඒ වගේම අනුන්ගේ අගුණ සොයමින් කියමින් සිතමින් ඉන්න ඇතමුන්ට එක් දිනකදී බොහෝ ද්වේෂ මූලික අකුසල් සිත් ඇති වෙනවා. අනිත් අයගේ වැරදි හොයලා ඉන්නකොට දිනපතා තමන්ගේ ද්වේෂය ඇතුලේ දරුණා වැඩෙනවා කියන එක ධර්මයේ විස්තර කරලා තියෙනවා. මේ හැම දෙයකින්ම කියන්නේ ද්වේෂය ඇති වෙන විදි, ද්වේෂය ඇති වෙන ආකාරයන් සම්බන්ධයෙන්. එතකොට ඔය ඇතුළුව අපේ එදිනෙදා ජීවිතය තුළ විවිධ විදිහට ද්වේෂය ඇති වෙන්න පුළුවන්. මම හිතනවා අපේ මේ රුචිර මහත්තයා ඉදිරිපත් කරයි ද්වේෂය සම්බන්ධ ජාතක කතා ගණනාවක් තියෙනවා. කතාවලු අරංගිය කතාව නේද? ශාන්තිවාදී ජාතක හැම එකම කේන්තිය තමයි මූලික වෙලා තිබෙන්නේ. නිසා ඔබට අත්පත්‍රිකාව කියන ජාතක කතාව ආශ්‍රයෙන් අපිට කේන්තිය කියව ගන්නත් පුළුවන්. රුචිර මහත්තයා ඒකට මුල් කරා. එහෙමයි දැන් අපි වෙසක් පොහොය දවසේ මේ දේශනාවට මම සහභාගී වුණාම මම ඉදා ඉඳලා පටන් ගත්තා පොඩි ජාතක කතා පොතේ කතාවක් කියන්න මේ අපි කතා කරන මාතෘකාවට අදාළව. ඉතින් ද්වේෂය ගැන එහෙම නැත්නම් කේන්තිය ගැන හොයාගෙන යද්දි මට හම්බුණ අපූර්ව ජාතක කතාවක් තමයි චුල්ලබෝධි ජාතකය. චුල්ලබෝධි ජාතකය කියලා කියන්නේ අපේ මහා බෝසතාණන් වහන්සේ එක්තරා කාලයකදී චුල්ලබෝධි නමින් එක්තරා ග්‍රාමීය ප්‍රදේශයක උපදලා කරනවා. මේක කියන්න මුල් වෙන්නේ බුදුරජාණන් වහන්සේ මේක මූලික වෙන්නේ කියන්න දේශනා කරන්න එක්තරා භික්ෂුවක් ශාසනයේ ඉන්නවා පුංචි දෙයක් කේන්තියක්. වචනයක් එහෙ මෙහෙ වෙන අපි කියන අර බොස්සලගේ මැස්ස යන වෙන්නේ. ඒ වගේ පුංචි දෙයක් කේන්තියක්. මේක අනෙක් භික්ෂුවන්ට සෑහෙන ප්‍රශ්නයක් වෙලා තිබුණා. ඉතින් මේක අවසානයේදී අර මොකක් ප්‍රශ්නෙම යන්නේ බුදුරජාණන් වහන්සේ ගාවට වගේ මේකත් බුදුරජාණන් වහන්සේට ගාවට ගියාට පස්සේ බුදුරජාණන් වහන්සේ මේ භික්ෂුව අරබයා තමයි මෙතන මේ චුල්ලබෝධි ජාතකය දේශනා කරන්නේ. එතකොට මේ ජාතක කතාවේදී චුල්ලබෝධි මේ කුමාරයා මේ ග්‍රාමීය ප්‍රදේශයේ ඉපදිලා වැඩි වියට පැමිණුණාට පස්සේ ඒ දෙමාපියන් විසින් විවාහ කර දෙන්න සොයනවා කෙනෙක්ව. එතකොට ඒ හා සමාන කුලයකින් සමාන තරුණියක් හම්බ වෙනවා. හැබැයි මේ විවාහය සිද්ධ වෙන්නේ දෙදෙනාගේම අකමැත්තට. දෙන්නගේ කවුරුවත් කැමති නැහැ විවාහ කරන්න. දෙන්නාට ඕනේ තපස් ජීවිතයක් ගත කරන්න. හැබැයි දෙදෙනාම මේ ගැන දන්නේ නැහැ. අවසානයේ දෙමාපියන්ගේ කැමැත්තට ඕන් දෙදෙනා විවාහ වෙනවා. ඕන් දෙදෙනා විවාහ වුණාට කිසිම වෙලාවක ඕන් දෙදෙනා අඹසැමියන් ලෙස ජීවත් වෙන්නේ නැහැ. මොකද දෙදෙනාටම තියෙන වෙනත් අරමුණක්. ඒ නිසා කාලයක යෑමෙන් දෙදෙනාගේම දෙමාපියන් අභාවයට ගියාට පස්සේ මේ චුල්ලබෝධි තරුණයා කියනවා මට මේ තියෙන දේපල වලින් මේ මුදල් වලින් කිසි බලක් නැහැ. මගේ අරමුණ තියෙන්නේ තපස් ජීවිතයක් ගත කරන්න. ඒ නිසා මම හිතත් කළා යනවා මේ ධනය සහ මේ සියලු දේපල ඔබ තියාගන්න කියලා බිරිඳට කියනවා. කියන්නේ මේ තමන්ගේ බිරිඳට කියනවා. කිව්වහම බිරිඳ අහනවා ස්වාමීනි ඔබ මෙහෙම අතහැරලා තපස් ජීවිතයකට යනවා නම් කාන්තාවකට බැරිද එහෙම කරන්න? ඉතින් මේ බෝසත් චුල්ලබෝධි තරුණයා කියනවා පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් අහනවා මේ බිරිඳ ඔබ මේ සියල්ල අතහරිනවා නම් ඔබ මේ කෙළපිඩක්සේ අතහරින දේ මම මොකටද බාරගන්නේ? මමත් ඔබ සමග හිමාලයට එනවා කියලා දෙදෙනාත් එක්කම ගිහලා ඍෂි පැවිදි වෙනවා දෙදෙනාම. කාලයත් එක්ක වුණ උත්සාහ කරනවා පංචඅභිඥාය වන්න නමුත් ඔවුන්ට නොහැකි වෙනවා. ඒ නිසා කාලයක් ගියාට පස්සේ ඔවුන් දෙදෙනා නැවතත් නගරයට එනවා ලුණු ඇඹුල් හොයාගෙන. දැන් දන්නවා ඇති යකට ලුණු ඇඹුල් කියන දේ අත්‍යවශ්‍යයි. ඒ දේවල් නැකට ලැබෙන්න ඕනේ. ඒ නිසා දැන් ගොඩක් ඔය තාපස
ජීවිත ගත කරන අපේ ඔය ඍෂි පැවිදි වුණ උදවිය ඒ උතුමන්ලා මේ කාලයකට සැරයක් ගම්වාසීන් ඉන්න ප්‍රදේශයකට එනවා. ඇවිල්ලා ලුණු ඇඹුල් සහිත ආහාර දාන වේලක් වළඳලා තමයි නැවත යන්නේ. ඉතින් මේ තාපසතුමා චුල්ලපෝදි තාපසතුමාත් මේ වගේ රාජධානියකට එනවා. ආවට පස්සේ ඔවුන් දෙදෙනා රැඳී ඉන්නේ මේ රජතුමාගේ රාජකීය උයනේ. දවසක් ওই රාජකීය උයන බාර වෙන උයන් වලලා රජතුමා හම්බෙන්න ගිය වෙලාවක රජතුමා කියනවා මට උයන් කෙලිය දෙන්න ඕනේ ඒ නිසා උයන ලෑස්ති කරන්න කියලා. ඉතින් ඔය කියන දවසේ ලැබිලා රජතුමා යනවා උයන් කෙලියට. යනකොට රජතුමා දකිනවා මේ තාපසියත් මෙතන ඉන්නවා. රජතුමාගේ ඇහැ ඉක්මනින්ම යන්නේ මේ තාපසිය දෙසට. මේ තාපසිය හරිම රූමත්, ඇස් විශාල හරිම රූමත් සුන්දර කාන්තාවක්. ඉතින් රජතුමාට මේක දෙතන රාගයක් හටගන්නවා. රජතුමාට ඕන වෙනවා මෙන්න මේ තාපසියව තමන්ගේ රජවාසලට අරගෙන යන ආශාව ඇති වෙනවා. හැබැයි රජතුමා මේක කිව්ලා මේ තාපසයාගෙන් මේක මෙහෙම ප්‍රශ්නයක් අහන චුල්ලපෝදි තාපසතුමාගෙන් තාපසතුමනි මේ එහා පැත්තේ ඉන්න තාපසිය ඔබට කවුද වෙන්නේ කියලා අහනවා. මුල්ම උත්තරය වෙන්නේ මගේ කවුරුවත් නෙමෙයි කියන එක. මගේ කවුරුවත් නෙමෙයි. හැබැයි ඉහි කාලේදී මගේ භාර්යාව විදිහට හිටියා කියලා කියනවා. එහෙනම් ඔන්න රජතුමාට සිතුවිල්ලක් ඇතිවෙනවා දැන් කවුරුවත් නෙමෙයි. ඒ නිසා මට දැන් ඔන්න chance එක තියෙනවා අරගෙන යන්න කියලා. ඊට පස්සේ දැන් මේ තාපසී මොන ගහලා රජතුමා කියනවා මම ඔබට සියලුම සැප සම්පත් දෙන්නම් මාත් එක්ක එන්න කියලා. තාපසිය මොනවා කියන්නේ? තාපසියට කිසිම ආසාවක් නැහැ මේ වගේ. ඒ නිසා එහෙලාම ප්‍රතික්ෂේප කරනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම ප්‍රශ්නයක් අහනවා ගිහිල්ලා මේ රජතුමා කියන තාපසතුමාගෙන් මම මේ තාපසිය බලෙන් අරගෙන ගියොත් ඔබට කෝපයක් ඇති වෙයිද කියලා ප්‍රශ්නයක් අහනවා. ඇහුවාම මේ තාපසතුමා කියනවා ඔව් මට කෝපයක් ඇති වෙයි. හැබැයි මම ඒක එළියට එන්න දෙන්නේ නැහැ. මම ඒක පිටටද එන්න දෙන්නේ නැහැ කියලා කියනවා. ඉතින් රජතුමා ටිකක් මුග්ධයි, මෝඩයි සහ අඥානයි. ඒ නිසා රජතුමා කියනවා අමාත්‍යවරයාට මේ තාපසියව රැගෙන යන්න කියලා. ඉතින් හැඩෝ ගන්නලින් ඇදගෙන යනවා රජවාසලට. ඇදගෙන ගිහිල්ලා රජවාසලේ දැන් තියාගෙන රජතුමා කියනවා ඒ ඇදගෙන යතනාරේ තාපසතුමා කොච්චර සංසුද්ධ කියනවනම් එක්වරක් පමණයි බලන්නේ. දැන් අපේ ළඟ ඉන්න කෙනෙක් අපේ ආදරය කරන කෙනෙක් දුව හරි පුතා හරි තමන්ගේ බිරිඳ හරි ස්වාමියා හරි කවුරු හරි ඇදගෙන යනකොට අපි එක සැරයක් බලලා අහු බලා ගන්නවද? නැහැ නේද? පුළුවන් තරම් අයියේ වේගෙන් දුවගෙන ඇදලා කොහොම හරි තියාගන්න අපි උත්සාහ කරා නේද? හැබැයි තාපසතුමා එහෙම කරේ නැහැ. එක සැරයක් බලලා අහු බලා ගත්තා. ඊට පස්සේ දැන් රජවාසලට ගෙනිච්චට පස්සේ මේ තාපසියව රජතුමා නැවත උත්සාහ කරනවා කොහොම හරි මේ තාපසතුමියව නම්ම ගන්න තමයි. කොහොම හරි Tamanට මේ වසඟයට ගන්න පුළුවන් කියලා. ඒ නිසා සැප සම්පත් දෙනවා, රාජ භාණ්ඩ ඒවදේම දෙනවා. නමුත් එක හෙලාව ප්‍රතික්ෂේප කරනවා තාපසතුමිය. දැන් රජතුමාට පොඩි ප්‍රශ්නයක් එනවා. මේ තාපසතුමත් හිමාලයේ භාවනා යෝගියව වැඩ හිටපු දෙන්නේ. රජතුමාට පොඩි සැකයක් මතුවෙනවා. දැන් හොර රහසේ තාපසතුමා මොනවා හරි යంత్ర මන්ත්‍ර මොනවා හරි කරන ඇති මට කියනවා. ඒ රජතුමා හොරෙන්ම නැවත වරක් යනවා අර උද්‍යානයට. යනකොට මේ තාපසතුමා ඉන්නවා Tamanට අදාළ සිවුර මහන ගම. රජතුමා කියලා පොඩ්ඩක් කතා කරනවා. හැබැයි තාපසතුමා කතා කරන්නේ නැහැ. රජතුමා හිතනවා දැන් මේ කේන්ති කියලා තමයි ඉන්නේ කියලා. ඒ නිසා රජතුමා කියනවා ඔය දැන් මට කිව්වා නේද මේ කේන්තියක් නැහැ කියලා. දැන් මාත් එක කතා කරන්නේ නැහැ. කේන්ති අරන් ඉන්නවා නේද කියලා අහනවා. ඇහුවාම දැන් තාපසතුමාට තේරෙනවා මේ වැරදි වැඩමීමක් අරන් තියෙන මට කේන්ති කියලා නේද? ඒ නිසා කතා කරනවා. කතා කරලා කියනවා රජතුමනි මට කිසිම කේන්තියක් මේ වෙලාවේ ආවා. දැන් මේ වෙනකොට මේ කේන්තිය මං ගාව නැහැ. හරියට අවිසීරිය දෝවිලි උඩට මහ වැස්සක් වස්සවා සංසොන් කරවා සංසිදී කිය විදිහට. අවිසිලා දින දෝවිලි ටිකට වතුර ටිකක් දැම්මොත් මොකද වෙන්නේ? සම්පූර්ණ දෝවිලි ටික ඉවත් වෙලා නේද? දෝවිලි නැති වෙලා යනවා. අන්න ඒ වගේ මගේ හිතේ ඉපදුන ඒ කෝපයත් මම මෛත්‍රියෙන් සංසිඳන ලැබුවා කියලා. දැන් රජතුමාට ඒත් මේක පිළිගන්න බෑ. රජතුමාට හිතෙන්නේ මේ කෝප වෙලාව තමයි ඉන්නේ මේ තමන්ගේ බිරිඳව අරගෙන කියන්නේ. රජතුමා කියනවා එහෙම කොහොමද කෝප නොකර ඉන්නේ? අපිටත් කේන්ති යනවා. ඔබ කොහොමද එහෙම කේන්ති නොකර ඉන්නේ කියලා අහනවා. ඇහුවාම රජතුමාට මෙන්න මෙහෙම උත්තරයක් දෙනවා තාපසතුමා. අපි වියලී කියපු දර කෝටු දෙකක් එකට ඇතුළොත් මොකද වෙන්නේ? ගිනි ගන්නවා නේද? හැබැයි අපි ওই දර කෝටු දෙකෙන් එකක් අයින් කරමු. ඉන්න නෑ. ඔන්න ඔය උදාහරණයක් අරගෙන තාපසතුමා කියනවා ඔබත් මමත් දර කෝටු දෙක විදිහට ගත්තොත්
ඔය දර කෝටු එක ගැටුනොත් පමණක් මෙතන ගින්නක් ඇති වෙනවා. මොකද්ද ගින්න? මොකද්ද ගින්න? කෝපය. තරහව. මේ කෝටු දෙක ගැටුනොත් විතරයි තරහව ඇති වෙන්නේ. ඒ නිසා මම මගේ දර කෝටුව පැත්තකට ගත්තා. ඒ කියන්නේ මම මගේ තරහව සංසිඳෙව්වා. ඔබේ තරහ විතරයි තියෙන්නේ. එතකොට තරහ පවතින විදියක් නැහැ. ඉතින් මේ කතාවේ රජතුමා පැහැදෙනවා. රජතුමා පැහැදිලා රජතුමා කියන්නේ මට ඔබතුමාලා ගැන හරිම සන්තෝෂයි. මගේ උයනේම ඔබට භාවනා යෝගීව ඉන්න මම ලබා දෙනවා කියලා නැවතත් අර තාපසියව බාර දෙනවා ගෙනත්. හැබැයි විශේෂම කාරණේ මේක නෙමෙයි. දැන් අපි චුල්ලබෝධි ජාතක කතාවේ අවසානයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ චරිත තුන කොට කල්පනා කරලා බලන්න ඔය අන්තිමට තියෙනවා මේ චුල්ලබෝධි මහා බෝසතාණන් වහන්සේ අපේ ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ. එතකොට මේ තාපසිය උනේ යශෝදරා මහරහත් තෙරණිය වහන්සේ. එතකොට කවුද මේ රජතුමා? ආනන්ද මහ තෙරුන් වහන්සේ. ආනන්ද මහ තෙරුන් වහන්සේ තමයි මේ විදිහට රජකම ලැබිලා මේ විදිහට වැඩක් කරේ. හිතන්න පුළුවන්. එහෙනම් අපි කවුද නේ? අපිටත් ඔය වගේ වෙන්න පුළුවන්. ඒකට මේ තවත් හොඳ කාරණේ. මේ දේශනාව අවසානයේදී මේ කෝපය ගන්න භික්ෂුවක් අනුබයන්නේ මේ ජාතක කතාව දේශනා කරන්නේ. මේ භික්ෂුව අනාගාමී ඵලය ලබනවා. අනාගාමී ඵලය කියලා කියන්නේ අපි හරි විදියට ගත්තොත් එහෙම වෛරය නැති වෙන තැන. හැබැයි කෝපය නැති වෙනවද? කෝපය නැති වෙන්නේ නැහැ. රහත් වෙන්න ඕනේ කෝපය නැති වෙන්නේ. ඒ කියන්නේ අපිට කෝපය තිබ්බමමනේ කියන්න බෑ අපිට රහත් වෙන්න බෑ කියලා. අනාගාමී ඵලයක් ලබන්න බෑ කියලා කියන්න බෑ. ඒ කියන්නේ අපිට සෝවාන් සතරදාගාමී අනාගාමී වෙනකම් ඵලයක් ලබන්න පුළුවන්. කෝපය තියෙද්දී හැබැයි කෝපය මොනා කරන්න ඕනේ? ක්‍රියාත්මක වෙන්න නොදී තියාගන්න ඕනේ. සිතුවිල්ල එන්න පුළුවන්. හැබැයි ක්‍රියාත්මක වෙන්න නොදී තියන්න ඕනේ. අපිට ගහන්න සිතුවිල්ලක් එනවා. හැබැයි අපි ඒක මෛත්‍රියම යටපත් කරන්න ඕනේ. අපිට තරහ එනවා. හැබැයි යටපත් කරන්න. ඒ මොහොතේම යටපත් කරන්න පුළුවන් හැකියාව අපිට තියෙනවා නම් අපිට අනාගාමී ඵලය දක්වා වුණා යන්න පුළුවන්. ඉතින් මේ කතාවේ අපි හඳුනේ ඔක් තමයි සරල අර්ථය සහ සාරාංශය. අපි හඳුනන අපි ඉස්සරහට කතා කරමු මේ ගැන කොහොමද අපි කෝපය මේක දුරු කරන්න මොන වගේ ක්‍රියාමාර්ගද ගන්න ඕනේ. එතකොට ද්වේෂය කියන ජාතක කතා ගොඩාක් ජාතක කතා තියෙනවා. එසන් බුදුහාමුදුරන්ගේ කකුලට මේ ගල්පතුරක් ඇවිල්ලා වැටුනේ මේ සංසාරේ කරපු මේ දේශයක ප්‍රතිපලයක් විදියට. ඒ සිතුවිලි මාත්‍රේ ප්‍රතිපලයක් විදියට. බුදුහාමුදුර ක්‍රියාත්මක වුණේ නෑ. ඒ සිතුවිලි මාත්‍රේ ප්‍රතිපලයක් විදියට. ඒ නිසා ද්වේෂය කියන එක මේ සෝවාන් වුණා, සකදාගාමී වුණත්, අනාගාමී වුණත් තියෙනවා. නිසා ඔබ මේ පිළිබඳව ලොකුවට මේ වෙලාවේ සලකන්න ඕනේ නෑ. හැබැයි ඔබට අද ඉඳන් පුළුවන් වෙන්න ඕනේ ද්වේෂය ව්‍යාපාදයේ දක්වා නැත්නම් පටිඝය දක්වා නැත්නම් ආඝාතය දක්වා නැත්නම් උපනාමය දක්වා යන්නේක නතර කරන්න. ඒක at the moment මේ මොහොතේ ඉඳන් පටන් ගන්න ඕන දෙයක්. කවුරු හරි දැන් ඔබේ අතේ තියෙන ෆයිල් එක අරගෙන ඉරුවොත් කේන්ති ගන්න බෑ. කේන්ති ගන්න පුළුවන් නොබැරි ඉන්න පුළුවන් වෙනවා. මේ තමන්ගේ කේන්තිය ක්‍රියාත්මක නොවී ඉන්න පුළුවන් මට්ටමට තමන් ඒ සීලය තමයි වඩා වැදගත් වෙන්නේ. බුදුහාමුදුරුවෝ මේ සඳහා දැන් මේක වැදගත්ම දේ තමයි බුදුහාමුදුරුවෝ කොහොමද මේ කේන්තිය පාලනය කරගන්න බුදුහාමුදුරුවෝ ඉදිරිපත් කරපු ක්‍රම පහ. ඒ පහ කියන්න කලින් හයියෙන් හැමෝම සාධනාක පවත්වනවා. තවසරයක්. නිදිමතේ ඉන්න හින්දා කියවන්නේ නෙමෙයි. නිකම් පොඩ්ඩක් දෙවියන්ට එහෙන්නත් එක්ක. පළවෙනි එක තමයි කේන්තිය නැති කරගන්න කරන්න ඕන දේ තමයි පළවෙනි කොට බලන අංක එකේ තියෙනවා මහණෙනි යම් පුද්ගලයෙකු කෙරෙහි වෛරය උපන්නේ නම් තව කෙනෙක් පිළිබඳ වෛරයක් උපන්නොත් ඒ පුද්ගලයා කෙරෙහි මෛත්‍රිය වැඩි යුතුයි. තව කෙනෙක් ගැන වෛරයක් ඇති වුණොත් ඒ කෙනා පිළිබඳ මෛත්‍රිය වඩන්න ඕනේ. තමන් ගෙදර අල්ලපු ඉඩම කෙනාත් එක්ක තරහ වෙනවා. බැට මෙහෙට බර වෙලා කියලා තරහ හිතේ තියෙනවා. දැන් මං ගැන තරහක් තියෙනවා. අලුත් ආවුදුර කෙනෙක් ඇවිල්ලා ඉන්නේ කියලා මාකර හිම සිතුවිල්ලක් හරි තියෙනවා. මේ දින ගන්න වෙන කෙනෙක් ගැන හරි තරහක් තියෙනවා. වෙන තමන්
තමන් ජීවිතේ වැඩිපුරම ආදරය කරපු, තමන් ජීවිතේ වැඩිපුරම ලං කරගත්තු, තමන් ඒ අය වෙනුවෙන් කළ හැකි සියලු දේවල් කරලා දෙන්නේ. ඒ අය ඒ සියලු දේවල් 7-5ක් පවක් නොවටින කාලකට ඒ දේවල් කරලා අපිට කරන්න පුළුවන් අරකම දේ කරනවා. තිබිච්චි අපිට පුළුවන් නම් ඒ කෙනා මෛත්‍රී වේවා කියලා මුලින් හිත කැමති නැහැ. ඒක සාධාරණයි. මුලින් හිත කියන්නේමම නැහැ ඒ මනුස්සයට මෛත්‍රී කරන්න. ඒ කාන්තාවට මෛත්‍රී කරන්න කියලා තමන්ගේ හිත එහෙම කියනවා නම් හරි පුදුමයි. එහෙම කියන්නේ නැහැ. හැබැයි තමන් අකමැත්තෙන් නමුත් කමන්නේ. කේන්ති තමයි හාමුදුරුවෝ ඉන්නේ සියලු සත්‍යම කියයි තමයි ඒක කමන්නේ මං කියලා වැටත් පේනවා මේකෙන් අත්දැක පියාගෙන ඉන්නකොට. පොලිසියේ නඩු කියනවත් පේනවා. ගැටේ ඉන්න පවා පේනවා දැන් මේක ඇත්තක පියාගෙන ඉඳි ඒත් තමන්ට පුළුවන් වෙන්නට කමන්නේ අල්ලපු දෙදල ඇසින් ආත්ත සුවපත් වේවා. තමන් වෛරම ගන්නගෙන එදා ඉඳන් රන්න වෙන කෙනා. ඒක තමයි ඒ මෛත්‍රී හිමින් ඔබට ඒක නිරායාස ඇත්තේ කරන්නේ වංචනික ධර්මයක් නොවී මෛත්‍රිය ඇති වෙන්න හේතුවක්. සා බුදුහාමුදුරුවෝ පළවෙනි දේ තමයි කියන්නේ තමන් අකමැතිම තමන් වෛර කරනම දෙයට ඔබ මෛත්‍රී කරන්න ඕනේ. දෙවෙනි එක. මහණෙනි යම් පුද්ගලයෙකු කෙරෙහි වෛරය උපන්නේ නම් ඒ පුද්ගලයා කෙරෙහි කරුණාව වඩන්න ඕනේ. මෛත්‍රී කියන අපි සිතුවිල්ලෙන් ප්‍රාර්ථනා කරනවානේ. මේ පළවෙනියට බුදුහාමුදුරන්ගේ තියෙන වචනවල තියෙන මේ පෙළ ගැස්මේ තියෙන වටිනාකම නේද? මුලින්ක මෛත්‍රී කරන්න පුළුවන් සිතුවිල්ලේ. තම අකමැති කෙනාට සිතුවිල්ලේ මෛත්‍රී කරනවා. කරුණාව පාරදුක්ඛේ සති සාධුවන හදේ කම්පන කරෝතිති කරුණා. තමන්ගේ පිට බාහිර ලෝකයේ මිනිස්සෙට කරදරයක් වෙනකොට ඒ කෙනා පිළිබඳව අපේ හිතේ කම්පාවක් ඇති වෙනවා නම් ඒකට කියනවා කරුණාව කියලා. නේද? සමහර ගමේ අය ඉන්නවා මේ මටත් එහෙම සමහරු කියලා තියෙනවා මම මලත් ඕකගේ පාංශු වලටවත් යන්නේ හාමුදුරුවෝ කියලා. නේද? ඒ පරදුක්ඛේ සති අනිත්‍යයට දුකක් වුණාම හදේ කම්පාවක් නැහැ. ඒ කෙනාගේ දුක තේරෙන්නේ නැහැ. තව කෙනෙක්ට. ඒ කියන්නේ කරුණාව නැහැ කියන්නේ. නිසා තමන් වෛරම කරන කෙනා වැටිලා ඉන්න වෙලාවෙදී හරි තමන්ට වතුර ටිකක් දෙන්න පුළුවන් නම් හිතට අත නැවෙන්නෙම නැහැ. ටැප් එක ඇරෙන්නෙමම නැහැ. නමුත් තමන්ගේ හිත අමාරුවෙන් හරි පාසකම්මාට තාත්තට පුළුවන් නම් ඒ දේ කරන්න. ඒක තමයි කරුණාව. ඒක අමාරුයි. මම කියන ඒවා ලේසි නෑ. දැන් මේ වෛර කරන මේකක්වත් ලේසි නෑ. හැබැයි සුකරාණි අසාදුනි අත්තුනෝ හිතාරිත. ලේසි දේවල් හොඳ නෑ. හොඳ දේවල් ලේසි නෑ. අමාරු දේවල් හොඳයි. ඊළඟට කියනවා මහණියම් පුද්ගලයෙකු කෙරෙහි වෛරය උපන්නේ නම් ඒ පුද්ගලයා කෙරෙහි උපේක්ෂාව වඩන්න ඕන. උපේක්ෂාවෙන් ඕන. ඒ කෙනාගේ උපේක්ෂා සහගත සිතුවිල්ලෙන් ඒ කෙනා දිහා බලන්න ඕන. ඊළඟට මොකක්ද තියෙන්නේ? දැන් මේ කියන්නේ මොනවද? මෙත්තා, කරුණා, මෙත්තා, කරුණා ගාවට මුදිතා. බුදුහාමුදුරන්ට වැරදිලා. නැත්නම් හතරක් ඔය තුනක් දාලා මොකද දෙකක් බුදුහාමුදුරන් පන්නුවේ. ඔබට හිතෙන්නේ මොකක්ද? මෙත්තා කරුණා තියෙනවා. මුදිතාවෙන් උපේක්ඛා තියෙනවා. මොකද උනේ? නෑ මුදිතාව කියලා කියන්නේ තියෙනවා. මේකේ තියෙනවා අටුවා විස්තරය යටතේ බලන්න තුන්වෙනි පේළියේ තියෙනවා කේන්තිය ඇතිවන පුද්ගලයා දුටු විට මුදිතාව සිතේ පහළ නොවන නිසා මෙහිදී බුදුන් වහන්සේ මුදිතාව නොදක්වන ලදී. අපි කේන්ති ගන්නම කෙනෙක් දැක්ක ගමන් යා කෙනෙහි මේ පහන් සිතුවිල්ලක් ඇති වෙයි. තමන් ඉදා ඉදම වෛර කරන කෙනා දැක්ක ගමන් පහන් සිතුවිල්ලක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා බුදුහාමුදුරුවෝ මුදිතාව අයින් කරනවා මෙතනදී. මෛත්‍රී කරන්න කියලා කියනවා අමාරුවෙන් නෑ. කරුණාව කරන්න කියලා කියනවා අමාරුවෙන් නෑ. උපේක්ෂාව වඩන්න කියලා කියනවා අමාරුවෙන් නෑ.
ඒ තුනම වඩනකොට හිතේ මුදිතාවක් නැහැ. මෙදහස් භාවයක් ඒ කෙනා තුල නැහැ හිතේ. පැහැදින්නේ නැහැ ඒ කෙනා. පැහැදීමකින් තව කෙනෙකුට උදව් කරනවා. වෛර කරන කෙනෙක්ට. ආනි මාව කරවැට්ටුවන කොච්චර දෙයක්ද මෙයා මාව කරවැට්ටුවා. මට පොල්ල තිබ්බ කොච්චර දෙයක්ද 5000ක් ගත්තා පොලියට. පොලියක් නැහැ මිනිහක් නැහැ. මේ අනේ කොච්චර දෙයක්ද මට කලේ කියලා තව 5000ක් දෙයිද. දෙන්නේ මුදිතාව පහළ වෙන්නේ නැහැ ඒ කෙනා කෙරේ. නිසා බුදුහාමුදුරුවෝ මෙතනදී මුදිතාව වයින් කරනවා. මේක තමයි ඒ කෙනා පිළිබඳ මෛත්‍රී තමන්ට වෛර කරන කෙනා පිළිබඳ හිතේ පැහැදීමක් නැහැ. ඒකෙන් බුදුහාමුදුරුවෝ අදහස් කරන්නේ හිතේ පැහැදීමකින් තොරව හරි කමන්නේ මෛත්‍රී කරන්න කියන්නේ. හිතේ ඇතුලේ තියෙනවා ඒත් කමන්නේ මේ කෙනා මේ නිදුක් වේවා කියලා මෛත්‍රී කරනවා. ඊළඟට බුදුහාමුදුරුවෝ දේශනා කරනවා හතරවෙනි කාරණාව තමයි මහන්නේ යම් පුද්ගලයෙකු කෙරෙහි වෛරය උපන්නේ නම් ඒ පුද්ගලයා පිළිබඳ නොසිතීම නොමනෙහි කිරීම පිළිපැදිය යුතුය. මෙසේ ඒ පුද්ගලයා කෙරෙහි උපන් වෛරය දුරු කළ යුතුය. දැන් සාමාන්‍යයෙන් අර කියන්නේ නේද හැම මේ රිදී රේඛා මේ අඳුරු වලාවක මොකක්ද තියෙනවා කියන්නේ රිදී රේඛාව. දැන් මේ උපාසකම්මලගෙන් අහුවොත් එහෙම වඩා වඩින්නේ යෝනිසෝ මනසිකාරයද අයෝනිසෝ මනසිකාරයද? ඔය දෙකේ වඩා මොන කතාවක් නෑ හොඳ මොකක්ද කියන්නේ? යෝනිසෝ මනසිකාරයද අයෝනිසෝ මනසිකාරයද? යෝනිසෝ මොන? සිහියෙන් යුක්තව කටයුතු කරන එක තමයි සිහියෙන් යුක්තව කටයුතු නොකරන එක. කටයුතු කරන එක නේ. අටුවාවේ මෙතන කියනවා මෙතන යෝනිසෝ මනසිකාරය එපා කියලා. මෙතන කරන්න ඕනේ අයෝනිසෝ මනසිකාරය. ඒ පුද්ගලයා පිළිබඳ සිතින් අයින් කරන්න ඕනේ. නොසිතා ඉන්න ඕනේ පිළිබඳව. මේ අටුවාහරි බලන් තියෙන සමහර විග්‍රහ ඒකෙදි කියන්නේ අපි හැම දෙයක් පිළිබඳව හොඳින් හිතලා ගන්නවා වගේ තමයි මෙතන කියන්නේ අපි ඒක නා හිතන්න කියොත් එහෙම ඒක අපිට කරන්න අමාරුයි. ඒ නිසා මෙතෙන්දි කියන්නේ ඒක නා හිතින් අමතක කරලා දාන්න උත්සාහ කරනවා. ඒක නා පිළිබඳව අරමුණක් ආවට පස්සේ වෙන දෙයකට තමයි කියමු කරා. අඩුම ගන්න බැහැ නම් නිදා ගන්න කියලා. අඩුම ගන්න බැරි නම් ඒක ඒත් මතක් වෙනවා නම් කිසි නිදා ගන්න කියලා. ඊට පස්සේ ජනපතර හීනෙන් හරි වෙයි කියලා. මේ කාර්යයක් තමන්ගේ අරබේ අකමැති අරමුණ අයින් කරනකොට මනසම ඒක තමන්ගේ මනසට ගන්නෙ නැහැ. ඊළඟට බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මහණෙනි යම් පුද්ගලයෙකු කෙරෙහි වෛරය උපන්නේ නම් ඒ පුද්ගලයා කෙරෙහි කර්මයේ සොකීය කොට ඇති බව පිළිපදවා හිත ගන්න. තව කෙනෙක් පිළිබඳව අපිට වෛරයක් ආවට පස්සේ ඒකේ මනුස්සයා කරපු දෙයක් නේ අපිට මොකෝ කියලා මේ අර සාමාන්‍ය අපේ ගමේ කතාවටත් කියන්නේ මේ ඒංගල කරපුවා ඒංගලෝ ගෙනියයි අපි කරපුවා අපි ගෙනියනවා කියන්නේ බුදුහාමුදුරුවෝ කියන්නේ අන්න එහෙම හිතන්න කියන්නේ. මිනිහා නම් අපිට වෛරයක් කරේ ඒක මිනිහා කරපු දෙයක් නේද කියලා හිතලා තම එයා කර්මයේ එයාගිනේ අපේ කර්මය අපි කිරියමු කියලා කේන්ති නොගෙන ඉන්න කියන්නේ. සා බුදුහාමුදුරුවෝ දේශනා කරන කේන්ති නැති කර ගන්න ක්‍රම මේ කිහිපයක් තමයි ඔයකම පහක් තමයි බුදුහාමුදුරුවෝ දේශනා කළේ. සා මම හිතන්නේ මහත්යා එකට තව ඕන පූර්ණයක් කෙටියෙන් සිහිපත් කරයි. අපිට අපේ හාමුදුරුවෝ මේ බුදුරජාණන් වහන්සේ කෝපය කොහොමද නවත්ත ගන්න කියන එක බොහොම ලස්සනට විස්තර කරලා තියෙනවා. ඊට අමතරව අපිට මේ කරන්න පුළුවන් සරල දේවල් ටිකකුත් තියෙනවා. දැන් අපි භාවනාව අපි දැන් කෝපයක් ආපු ගමන් පාට කියලා භාවනා කරන්න යන්නේ නැහැ නේද? එතකොට කරන්න පුළුවන් පුංචි දේවල් ටික තමයි කියන්න මනෝවිද්‍යානුකූලව කොහොමද අපි කෝපය කියන්නේ මේ වෙලාව අනුව පොඩ්ඩක් හිතට එන එක නවත්ත ගන්න කියලා. මනෝවිද්‍යාව කියනවා දැන් ඔබට සිතුවිල්ලක් ආවම කෝපය කියන සිතුවිල්ල ආවම පුළුවන් පොඩ්ඩක් ඇවිදින්න යන්න කියලා. පොඩ්ඩක් ඇවිදින්න යන්න. අපි ඇවිදින්න ගියාම අපේ සිත ඒ අදාළ පරිසරයෙන් බැහැර වෙනවා. ඒ කෝපය ඇති වෙච්ච පරිසරයෙන් බැහැර වෙනවා. බැහැර වුණාම ඒ අදාළ මුල් වෙච්ච කාරණා අපිට කෝපය ගන්න මුල් වෙච්ච කාරණා ටික එකම මගහැරලා යනවා. ටිකක් දුර අපි ඇවිදගෙන යද්දී අපිටම දන්නේම නැතුව කෝපය නිකම්ම අඩු වෙලා යනවා. තව දෙයක් තමයි පුළුවන් නම් නාන්න කියනවා. පුළුවන් නම් නාන්න කියනවා. ඒ කියන්නේ තමන්ට පුළුවන් නම් කෝපයක් ආපු වෙලාවට මේ කෝපයක් එන සැරේට කියලා නාන්න යන්න එපා. එහෙම කරොත් අසනීප වෙනවා. මේ කියන්නේ තමන්ට දරා ගන්න බැරි කෝපයක් ආපු වෙලාවට පුළුවන් නම් ඉහිලා නාන්න.
නෑවහම මේ කෝපේ යම්තාක් දුරකට අඩු වෙනවා. මම මතකද මුලදීම කිව්වා ඇඟ රත් වෙනවා කියලා. උෂ්ණය වැඩි වෙනවා කියලා. හදවත වේගයෙන් වැඩි වෙනවා කියලා. නෑවහම මොකද වෙන්නේ නැති? සිසිල් වෙනවා. ඒ නිසා තමයි කියන්නේ පොඩ්ඩක් කියලා නාන්න කියන්නේ. ඉතින් ඔය වගේ තව ක්‍රම කීපයක් තියෙනවා සහ තව දෙයක් තමයි අපිට පුළුවන් අපිට මේ ආපු අරමුණ, ඒ කියන්නේ අපි හිතමු මට දැන් කවුරු හරි කෙනෙක් ගැන කේන්තියක් ඇවිල්ලා තියෙනවා. ඒ කේන්තිය ආපු පුද්ගලයා ගැන හිතන්නේ නැතුව ආපු සිතුවිල්ල ගැන හිතන්න ගත්තොත් මට දැන් මේ කේන්තියක් ඇවිල්ලා කියලා දකින්න පුළුවන් නම්, එහෙම දකින්න පුළුවන් නම් අපිට ඒක විග්‍රහ කරගන්න පුළුවන්. ඇයි මට කේන්තියක් ආවේ? මොකක්ද මට කේන්තියක් එන්න ආපු හේතුව? ඇයි මට මේ පුද්ගලයා ගැන කේන්තියක් ආවේ? ඒකනොත් අපිට අම්තා දුරකට මේ කේන්තිය කියන දේ අඩු කරගන්න පුළුවන් ඒ අවස්ථාව. හැබැයි වෛරය කියන දේ එහෙම කරන්න අමාරුයි. වෛරය නවත්තන්න නම් අනිවාර්යයෙන්ම අපි අර අපේ හාමුදුරුවෝ දේශනා කරා වගේම අර ක්‍රම ටික කරන්න ඕනේ. මෛත්‍රී භාවනාව වඩන්න ඕනේ. ඒ වගේම කරුණාව, උපේක්ෂාව වගේම අර කර්මය සම්බන්ධ කතාව. මොකද අපි ගොඩක් වෙලාවට අපි කියන්නේ මේ ඒකනම් මේ එයා කරගත්ත කර්මයක් අපිට කරන්න දෙයක් නැහැ කියලා. ඇත්තට මේ කතාව හරිම වටිනවා. හේතුව ඒකත් අපිට හිතන්න පුළුවන් ඒ පුද්ගලයාව නොහැරීමක් විදිහට. මොකද අපි මේ පුද්ගලයා ගැන තියෙන අරමුණු ගන්නේ නැතුව ඉන්න එක තමයි ඉදිරියට කරන්නේ. උපේක්ෂාවෙදි කරන්නේ ඒ දේම තමයි. ඉතින් අපි හැමෝටම ওই විදිහට මනෝවිද්‍යාව වලවත් අපිට කෝපය කියන දේ මගහරවා ගන්න පුළුවන් පුංචි ට්‍රික්ස් ඕවා. අපි කෝපය ආව වෙලාවට පොඩ්ඩක් මතක් කරගන්න, පොඩ්ඩක් ඇවිදලා ඉන්නේ. අදාළ පරිසරයෙන් පොඩ්ඩක් බැහැර වෙලා ඇවිදලා ඉන්න. ඔව්. දැන් මෙහෙම දෙයක් තියෙනවා. දැන් අපිට මේ කෝපයක් ආවම මගේ උදාහරණයක් විදිහට මාව අරගෙන කියන්නේ මට සමහර තැන්වල කෝපයක් ආවම කිසිම ධර්මයක් මතක් වෙන්නේ නැහැ. මම දන්නේ අනිත් ඇයි මතක් වෙනවද කියලා. මේ ඇත්තටම මට එහෙම ධර්මයක් මතක් වෙන්නේ නැහැ. මොකද මේ අදාළ පුද්ගලයා අරමුණු වෙලා තියෙන නිසා. මොකද මගේ හිත කෝපයෙන් වෙහිලා යනවා. එතකොට මට එන්න ඕන මේ තව දෙයක් මට කියන්න අමතක වුණා. මේ මනෝවිද්‍යාවේ කියනවා අපිට කෝපයක් ආවම අපිට හිතන්න බැරි වෙනවා කියලා. ඒ කියන්නේ අපිට හිතලා තීරණ ගන්න බෑ. අපි පුරුදු වෙලා තියෙන දේකට තමයි ප්‍රතිචාර දක්වන්නේ. උදාහරණයකට පොඩි දරුවෙක් ගන්නකො. පොඩි දරුවෙක්ට කේන්ති ගියාම මොකද කරන්නේ? මොකද කරන්නේ? අඬනවා නේද? මොකද පොඩි දරුවෝ දන්න එකම දේ අඬන්නේ. හැබැයි වැඩි හිටියෙන්ට කේන්ති ගියාම එයා සමාජයේ ගොඩක් දේවල් දැකලා තියෙනවා. ගහනවා දැකලා තියෙනවා. බඩිනවා දැකලා තියෙනවා. පරිසු වචනේ ඒවා දැකලා තියෙනවනේ. එතකොට එයාගේ මනස හුරු වෙනවා ඒ දැකපු දෙයට විදියට එයත් හැසිරෙන්නේ. ඒකට වැඩි හිටියේ කෝපයේ විදියට ප්‍රතිචාරය දක්වන්න පරිස වචනයෙන් බණිනවා. එහෙම නැත්නම් ගහන්න යනවා. හැබැයි පොඩි දරුවෙක් අඬනවා. ඒ නිසා ගොඩක් වෙලාවට අපේ සිත පෙළඹෙනවා අපි කලින් පුරුදු කරපු දේක් කෝපය ආවම කරන්න. හැබැයි එහෙම වැළුවොත් අපි පුරුදු කරලා හිටියොත් මෛත්‍රිය, කරුණාව, උපේක්ෂාව පුරුදු කරලා තිබුණොත් අපේ කේන්ති අපලට ඉලායසෙම මොකද වෙන්නේ? කරුණාව, මෛත්‍රිය ඇති වෙනවා. ඒක ඇති කරගන්න පුළුවන්. හැබැයි ඒකට යම් කාලයක් අපි ඒක පුරුදු පුහුණු කළ යුතුයි. එතකොට තමයි අපිට පුළුවන් වෙන්නේ මේ අදාළ කේන්ති ආවහම මේ වෙලාවෙම මේක යටපත් කරන්න. අපේ අඳුරේ ඔබට තාම මොනවා හරි ගැටලුවක් තියෙනවද මේ සම්බන්ධයෙන්? වෛරයට වඩා වෛරය කියලා කියන්නේ පරිගන්නවා කියන එකම තමයි. බද්ධ වෛරය කියලා කියන්නේ භවයක් ගන්න කියන බැඳිච්ච වෛරය. අපේ මේ අමුදොරේ මම චූටි දෙයක් මේකට එකතු කරන්නම්. මේ මෛත්‍රිය වැඩිම ගැන පොඩ්ඩක් කතා කරා සහ මේ මෛත්‍රිය වැඩිම කළ යුතු දෙයක් කියන එකත් අපි කතා කරානේ. දැන් මෛත්‍රී භාවනාව අපි කරනවා. හැබැයි බොහෝ දෙනා මේ මෛත්‍රී භාවනාව කියලා කරන්නේ තමන්ගේ හිතෙන් මම නිදුක් වෙම්මා, නිරෝගී වෙම්මා, සුවපත් වෙම්මා කියලා හිතින් කියලා සහ සියලු සත්වෝ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා කියන එක හිතින් කියන එකනේ. හැබැයි මෛත්‍රී භාවනාව කියලා කියන්නේ ඔක නෙමෙයි අතට. මෛත්‍රී භාවනාව අපි කරන්න ඕනේ අපි බෝධිනේ කියවලා තියෙනවා නිතරම කියනවානේ මේ කරණීය මෙත්ත සූත්‍රේ. මේක එක තැනක කියනවා මාතා යතානි යම් පුත්තං ආයසා ඒක පුත්ත මනුරක්කේ. එක මවක් තමන්ගේ එකම පුත්‍රයා ආරක්ෂා කරන්නේ කොහොමද? ආදරය කරන්නේ කොහොමද? සෙනෙහස දක්වන්නේ කොහොමද? ඒවම්පි සබ්බ භූතේසු සියලු සත්වෝ සියලු භූතයන් කෙරෙහි මාන සම්භාවය අපරිමාණ. මනස අපරිමිතව වඩන්න කියලා කියනවා. ඒ කියන්නේ තවත් කෙනෙකුට අපි දැන් අපේ අම්මා තාත්තා අපි ගැන තියෙන ආදරය නැත්නම් අපි දරුවෝ ගැන තියෙන ආදරය
කොහොමද? ඒ ආදරයෙන් පොඩ්ඩක් බලන්න දෙන්න පුළුවන්ද කියලා අපිට වෛර කරගෙන ඉන්නකොට අපි තරහ කෙනෙක්ට දෙන්න පුළුවන්ද? එහෙම දෙන්න පුළුවන් නම් තමයි අපි හරියට මෛත්‍රී භාවනාව වඩනවා වෙන්නේ. නැතුව අපි නිකන් සියලු සත්වයෝ නිදුක් වේවා නිරෝගී වේවා කියන එකේ ඇත්තම ඵලයක් නැහැ. අපි කරන්න ඕනේ ඇත්තටම ඒ හැඟීම අපිට අම්මා ගැන දැනෙන හැඟීම බලන්න දෙන්න පුළුවන්ද කියලා තමන්ගේ තරහකාරයෙකුට. තමන්ට ළඟම හතුරුකමක් කරපු කෙනෙකුට ඒ අම්මා ගැන තියෙන හැඟීම දෙන්න පුළුවන්ද කියලා බලන්න. උත්සාහ කරලා බලන්න. පුළුවන් නම් අන්න ඔබ හරියටම මෛත්‍රී භාවනාව වඩලා දෙන්න. එහෙම නැහැ කියන්නේ තව ගොඩාක් දුර මෛත්‍රී භාවනාව වඩන්න වෙනවා නිවැරදිව. එතකොට තමයි අපිට අර සතුරෙක් ගැන උනත් මෛත්‍රිය කියන දේ ඇති වෙන්නේ. දරුවෝ ගැන කතා කරද්දී දරුවන්ට යන කේන්තිය හරිම තාවකාලිකයි ඇත්තට. අපේ වැඩිහිටියන්ට වගේ නෙමෙයි සාමාන්‍යයෙන් දරුවෝ කේන්තිය දිගට අරගෙන යන්නේ. ඒක යාලා ඒ වෙලාවෙම අමතක වෙනවා යාට ගොඩක් වෙනවා. දරුවෝ ඉන්න අපේ අම්මලා තාත්තලා දන්නවා ඇති මේ දරුවෝ කේන්තිය අරගෙන අඬලා දොඩලා ඔක්කොම කරලා ටික වෙලාවකින් අම්මේ කියාගෙන ඉන්නේ නැද්ද? එනවනේ. ඒ කියන්නේ දරුවන්ට එන කේන්තිය හරිම මේ පොඩි වෙලාවකට තමයි එන්නේ. ඒක ඒ වෙලාවට අපිත් ඒ කේන්තිය අර දරගෝටුව කතාව තමයි. අපිත් අර දරගෝටුව වගේ ඒකත් එක්ක ගැටෙන්න ගියොත් එහෙම තව මොකද වෙන්නේ? තව ඇවිලිනවා. ඒ නිසා අපි දරුවෙක් මේ වෙලාවට දෙන්න ඕනේ උපරිම ආදරය. අපි කරුණාවන්ත වෙන්න ඕනේ දරුවාට. දරුවා වැරද්දක් කරා වෙන්න පුළුවන්. දරුවා ඒ වෙලාවේ ටිකක් දරුණු විදියට හැසිරෙනවා වෙන්න පුළුවන්. හැබැයි දරුවා ළඟට අරගෙන ආදරෙන් කියලා තියලා බලන්න ඒ දරුවා ආයෙ දේ කරන්නේ. හොඳට ආයෙ මේ දේ කරලා බලන්න ඒ දරුවා ආයෙ දේ කරන්නේ නැහැ. ආයෙ හිතනවා අනේ අම්මා මට මෙච්චර ආදරෙන් කියලා මම මේක ආයෙ කරන්නේ කියලා හිතනවා. හැබැයි මෙහෙම දෙයක්ත් තියෙනවා. සමහර සංසාරික පුරුදුත් තියෙනවා. එහෙම පුරුදු අරගෙන අය ඉන්නවා. එතකොට එයාගේ චරිත ස්වභාවය ඒක නම් එයා විසින් මේ චරිත ස්වභාවය හදාගන්න නැතුව අපිට කාවවත් හදන්න බෑ. ඒතකොට දරුවෝ අතරෙත් එහෙමයි ඉන්නවා. දරුවෝ අතරෙත් ඉන්නවා තමන්ගේ චරිත ස්වභාවය විදිහට අරගෙන ඇවිල්ලා තියෙන විතර කෝපය යනවා. දැන් මේ වික්ෂුවත් ඒ වගේ ඒ චරිත ස්වභාවයම අරන් ඇවිල්ලා තිබුණේ කේන්ති යන විදිහට. එතකොට ඒක තව කෙනෙකුට පාලනය කරන්න නැත්තම් ඒක නවත්තන්න බෑ. ඒක ඒ දරුවා විසින්ම නැත්තම් එයා යම් දවසක යන තීරණ දවසකම තීරුම් අරන් ඒ කෝපය යටපත් කරන්න ඕනේ. එතකොට ඒ වගේ අපි දරුවෝ පිළිබඳ හිතනවා නම් ටිකක් අපි සාධාරණව හිතන්න විශේෂයෙන්. දරුවෝ සමහර දරුවෝ කියන දේ අහන දරුවෝ ඉන්නවා, නැති දරුවෝ ඉන්නවා. දරුවන්ට ආදරේ කිව්වහම පිළිපදල දරුවෝ ඉන්නවා. සමහරවිට දරුවන් කරාම අහන දරුවෝත් ඉන්නවා. එහෙම දරුවෝත් ඉන්නවා. දරුවාවක් කරාම දැන් ඔය අපේ මේ අම්මලා තාත්තලා සහ ඔය තරුණ අය විභාග කරලා ඉවරුනහම කියනෝ නේද? අර ගුරුවරු අපිට මෙහෙම තරවටු කරපු නිසා තමයි අපි මෙහෙම ඉන්නේ කියලා කියනවනේ. ඒ කියන්නේ ඒ දවස්වල තරවටු කරලා දැන් ඒක ගැන සතුටු වෙනවා. එතකොට ඒ වගේ දේවල් වලින් අපිට සමහර වෙලාවට තරවටු කරන්න දැන් බුදුරජාණන් වහන්සේ වුණත් ඒ වගේ විනය ක්‍රියාමාර්ග ගත්ත දැන් තියෙනවා භික්ෂුන්ට. දඬුවමක් දීලා තියෙනවා. ඒ කියන්නේ දඬුවම කියන්නේ නරක දෙයක් නෙමෙයි. අපි නම් කෙනෙක් ඉක්මවන්න හොඳ දෙයක් කරන්න නම් අපි ඒ දඬුවමක් යම්කිසි දඬුවමක් ලබා දිය යුතු වෙනවා. එතකොට දරුවන්ටත් අපි යාලට තීරුම් ගන්න පුළුවන් මේ කියන්නේ ගහන්න කියන එකම නෙමෙයි. දැන් අපි හිතනවානේ දරුවෙක්ට ගහලම තමයි හදන්න ඕනේ කියලා. එහෙම එකක් නෙමෙයි. සමහරට යාට තීරුම් ගන්න පුළුවන්. අර අහලා දිනවද අර කෝපය නැති කරන එක්තරා හාමුදුරුවෝකට ඇන ගහන්න කියපු කතාව අහලා තියෙනවද අපි? උපාසකයන්ට. අහලා තියෙනව නේද? ඉතින් මේ වගේ දෙයක් අපිට හිතලා දෙන්න පුළුවන් ඒ දරුවානෝ. ඒ දරුවට ඒක හදා ගන්න අවස්ථාවක් අපි දෙන්න ඕනේ. සමහරවිට ආදරේ කියන වෙන්න පුළුවන්, දඩුවමකින් කියන වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ඒ දරුවාටම අවස්ථාව දෙනකොට ඒක තේරුම් ගන්න. උපක්‍රම වලින් තමයි අනිවාර්යයෙන්ම අපි දරුවෙක් අපි සකසා ගන්න ඕනේ. මොකද දරුවෝ කියන්නේ හරිම මේ අපි කියන අර වැඩිහිටියෝ වගේ මෝරලා නෑනේ. දෙයක් තේරුම් ගන්න අපි උදව් කරන්න ඕනේ අර. අපි හැම වෙලේම උදව් කරන්න ඕනේ මේ දේ වැරදි දේ. මොකද ඒගොල්ලෝ දකින දේ කරනවා. දරුවෝ පරුෂ වචන කියන්න පටන් ගන්න මේ ඉපදුන දවසේ ගන්න නෙමෙයි. දරුවෙක් එක කියන්න පටන් ගන්න කවුරු හරි වැඩිහිටියෙක් එක කියනවා අහලා. එතකොට අපි ඒක තේරුම් කරොත් පුතේ මේක නරක දෙයක්. මේක කියන්න එපා. මේක කිව්වහම ඔයාටයි හොඳ නැත්තේ. ඒක තේරුම් කරලා දෙන්න පුළුවන් නම් ඒ දරුවා අනිවාර්යෙන් මේක අහනවා. අර්ණේක් වෙන්න පුළුවන් කවුරු උපාසකම්ම කෙනෙක් වෙන්න කවුරු වුණා මේ සූත්‍රයේ තියෙන්නේ බුදුහාමුදුරු දේශනා කරන්නේ කරුණු කිහිපයයි. ඒ කියන්නේ අපිට කේන්තියක් ළමයි සම්බන්ධයෙන් කේන්තියක් එනවනම් ඒ කවුරු හරි කේන්තියක් එනවනම් තරහාවක් එනවනම් ඒ වෙලාවට අපි කරන්න ඕනේ ඒ අරමුණට ප්‍රතිවිරුද්ධ දේ. එනේ අපිට කේන්තියක් එනවනම් ඒ කියනට මෛත්‍රී කරන්න ළමයාට කියනවා. ඒ දේ මේ කියන කරුණා මුදිතාවාදී කරුණා උපේක්ෂාව මේ මෛත්‍රී කියන කේ ළමයා කරන්නේම නැත්තම් ඒ තරුණයා කරන්නේම නැත්තම් ඊළඟ බුදුහාම දේශනා කරනවා ඒ කියන්නේ යාව නොසිතා ඉන්න මොකක් හරි දෙකේ එයාට එහාපත් කරන්න ඕන. දැන් සමහර දැන් එන ගහන කතාව
ඒ කියන්නේ එයාට අර වෛරය සිතන කෙනා ගැන සිතන්න ඒ සිතුවිල්ලට ඉස්මතු වෙන්න දෙන්නේ නැතුව වෙන වැඩක් යාට බාර දුන්නා. අර වෛර සිතුවිල්ල ඉස්මතු වෙන්නේ නැහැ. එයා වෙන වැඩකින් කාර්ය බහුල වෙන්න පටන් ගන්නවා. දැන් වෙන මොකක්ද හරි ඒ ගැටෙන තැනින් ඒ කෙනා වෙන තැනකට ගෙනියන්නේ ඒ අවස්ථාව දිහා බලලා අම්මලා තාත්තලා දැනගන්න ළමයා වෙන තැනකට මෙහෙයවනවා. ඒ තරුණයා වෙන තැනකට මෙහෙයවනවා. ඒ ළමයා පන්තියේදී ගහ ගන්නවා හැමදේම කරනවා නම් ඒ ළමයාව එතනින් අයින් කරලා වෙන තැනකට යොමු කරන්න. වෙන සිතුවිල්ලකට පන්ති මාර්ග ගන්න කියන එක නෙමෙයි මේ කියන්නේ. ඒ එන අරමුණ නැති කරගන්න යාට වෙන දෙයක් ඉදිරිපත් කරන්න ඕනේ. දැන් මම දාන්න මේ එක තරුණේ මේ තාම ඉගෙන ගන්න තරුණේ ඉස්කෝලේ මේ ලොකු පන්ති වල ඉගෙන ගන්න ළමයි ඒ තත්වයන් බේර ගන්න ශක්තිය ලැබෙන්නේ මෙයාව වෙන දෙයකට ඒ අරමුණ හිතන්න දෙන්නේ නැතුව වෙන අරමුණ හිතන්න එයාව පුහුණු කරනවත් එක්ක. එයා ඒ කියන්නේ කේන්ති ගන්න වෛර කරන සිතුවිල්ල ඉස්මතු වෙන්න දෙන්නේ නැතුව වෙන අරමුණු එයාට හිතට එන්න ඉඩ හලසන්න ඕනේ. එයා වෙන දෙයකට මෙහෙයවන්න ඕනේ. එයා සංගීත කරන් මොකක්ම හරි වේවා. එයා කේන්ති ගන්නවා ගෙදර හැම වෙලාවකදීම. එයා සංගීත වලට කැමති. නිසා අර කැමති තියෙන එකට මතු කරාට පස්සේ අරයට අරක හිතෙන වෙලාවක් නැති වෙලා යනවා. එතකොට ඒ කාලයත් එක්ක යටපත් වෙන්න පුළුවන්. වෛරය කියලා කියන්නේ අපිට ඒ කෙනා පිළිබඳව ඇති වෙන්නා වූ පරිගැනීමේ සිතුවිල්ල. ඒ කෙනත් එක්ක පරිගන්නේ. ඒ පරිගැනීම උපනාහයක් වෙලා උපනුපම් භවයක් ගන්න යන වෛරය තමයි බද්ධ වෛරය කියලා කියන්නේ. ඒ කියන්නේ එයා කරපු දෙයට තව දෙයක් කරන එක තමයි වෛරය. එයා කරපු දෙයට එකක් කරලා මදි තවත් එයාට මේ කියන්නේ භවයක් ගන්න මෙයාට වෛර කරන එකට කියනවා බද්ධ වෛරය කියලා. කටින් වචනෙන් කිව්වත් නොකිව්වත් හිතෙන් මේක වෛර කරත් වෙනවා ඉතින්. වචනෙන් කියන්න ඕනේ නැහැ. කොච්චර සාප කරනවද හිතෙන් මේ අපිට වෙන සූත්‍රය හමාර කරන්න පුළුවන් තව අපිට මොකොත් අමුන්නේ මොකද නෑ ඒකේ මෛත්‍රිය වැඩෙනවා. එක අරමුණක් තියාගෙන ඒක සත්‍යයනා කිරීම තුළ හිත එක්තැන් වෙනවා නම් ඒකෙන් භාවනාවක් වෙනවා. හැබැයි ඒ තමන් එක තැනක ඉඳගෙන හිතෙන් හරි කමන්නේ වචනයෙන් හරි කමන්නේ තමන් අකමැතිම රූපය මතක් කරගෙන ඉගෙනාට වෛර මම එයාට සිතක් වේවා නිදුක් වේවා නිරෝග වේවා කියන එක ඒකත් මෛත්‍රී භාවනාවම තමයි. එතකොට ඒ රූපය ඇස් දෙකට සජීවීව හම්බුණත් අර සිතුවිල්ල අර එන්නේ භාවනා වඩපු සිතුවිල්ල. එතකොට ඒක නා පිළිබඳව ගැටීමක් නෑ. හරි අපි නම් සූත්‍රය හමාර කරමු. මම මෙහිදී සරලව ඔබට කියන්න දෙන දේ තමයි කෙටියෙන්ම කිව්වොත් එහෙම මේ අර මුලින් කිය මේ ලෝකේ අපි කැමති දේවල් නැහැ. මේ ලෝකේ අපි කැමති දේවලුත් තියෙනවා අකමැති දේවලුත් තියෙනවා. නිසා අපිට මේ ලෝකයේ තියෙන දේවල් වෙනස් කරන්න බෑ. අපි වෙනස් වෙන්න ඕනේ. නිසා ලෝකයේ තියෙන වෙනස් වෙන දේවල් හැමුවේ තමන් වෙනස් නොවි තමන් එක අරමුණකින් ඉඳගෙන ඒකට ධාර්මිකව මුහුණ දෙන්න පුළුවන් ශක්තියයි අපි හදා ගන්න ඕනේ. එච්චරයි කරන්න තියෙන්නේ. හරි කෙටියෙන්ම කිව්වොත් එහෙම අපිට තියෙන වෙනස් වෙන ලෝකයේ දිහා බලලා ඒ යථාර්ථයට මුහුණ දෙන්නේ. අපි කොච්චර ගෙදර පොල් ගහ රැකගෙන ජීවත් වුණා ඒ පොල් ගහේ මොකක් කඩාගෙන යන්න පුළුවන්. කොච්චර පන්සලේ ගේට්ටු දාගෙන ඒවා මේවා ලොක් කරලා තිබුණා එකසෙනේ වලින් ඒක අරන් දෙන්න පුළුවන්. ඒ වෙන යථාර්ථයට මුහුණ දෙන්න පුළුවන් වෙන්න ඕන. යථාර්ථයත් එක්ක ගැටෙන වැඩක් නැහැ. ඇත්තත් එක්ක ගැටෙන වැඩක් නැහැ. මොකද කොහොම කරත් ඒක තමයි ලෝකෙ තියෙන යථාර්ථය. අකමැති දේවල් අපේ ජීවිතයට හම් වෙනවා කියන එක අටලෝ දහමක් තියෙනවානේ. මේ අටලෝ දහම කියන එක ලෝකෙ තියෙනවා නින්දා අපිට හැමදාම ප්‍රශංසාම හම් වෙන්නේ නැහැ. මම හැමදාම හොඳයි කිය මේ කට්ටිය ඉන්නේ නැහැ. මට හැමදාම
මේ නින්දා හම්බ වෙන්නේ නැහැ. හැමදාම ඒ කෙනාට බයින්නේ නැහැ. ඒ වගේ හැමදාම ලාභ හම්බ වෙන්නේ නැහැ. හැමදාම අලාභ හම්බ වෙන්නේ නැහැ. එනිසා මේ ලෝකයේ තියෙන යථාර්ථයට මුහුණ දෙන්න වෙනවාමයි අපිට. ඒක කැමැත්තෙන් වෙන්න පුළුවන්, අකමැත්තෙන් වෙන්න පුළුවන්. ඒකෙන් තොරව අපිට මොන දේ කරත් ඒකෙන් තොරව අපිට ජීවත් වෙන්න බෑ. මේ බණ කියලා හැම දෙයක්ම කියන්නේ යථාර්ථයට මුහුණ දෙන්න කියන්නේ. මේ කේන්ති ගන්න එපා කියලා කියන්නේ යථාර්ථයට මුහුණ දෙන්න කියන්නේ. ඒ නිසා තමන් ආදරයෙන් බලා ගන්න, රැක ගන්න දේවල්, තමන්ගේ සසල කරපු කර්ම නිසා හෝ දේවල්, තමන්ට මේ දේවල් අහිමි වෙන්න පුළුවන්. නිසා මේ යථාර්ථයට මුහුණ දෙන්න ශක්තිය ඇති කර ගන්න ඕනේ. කේන්තියක් එනවා නම් ඒ කේන්තිය නැති කරන්න නෙමෙයි, කලමනාකරණය කර ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒකට තමයි බුදුහාමුදුරුවෝ මේ පහ කියලා කිව්වේ. ඒකේනා පිළිබඳ කේන්තියක් මාවක් ඒකේනා නිදුක් වේවා කියලා අකමැත්තෙන් හරි වචනයෙන් හරි කියන්න කියලා. ඒකේනාට කරුණාව කරන්න කියලා. ඒකේනා පිළිබඳව එච්චරත්ම බැරි නම් බිත්තියෙන් එහා මෙහා හරි ඉන්නවා නම් මෛත්‍රිය හිතේ ඇති වෙන්නෙම නැත්නම්, කරුණාව හිතේ ඇති වෙන්නෙම නැත්නම් ඒකේනා පිළිබඳව හිතේ කයින් කරලා දාන්න. ඒකේනාව ජීවිතයෙන් අමතක කරන්න. අරමුණක් ආවොත් වෙන කරන්න දෙයක් නැහැ. දැන් ඔබ ආදරය කරපු කෙනෙක් ඔබෙන් අයින් වෙන ඔබට වංචාවක් කරලා අත්හැරලා ගියොත් ඔබ ඒ කෙනාට මෛත්‍රිය ගන්න උත්සාහ කරනවා මෛත්‍රියෙන් නෙමෙයි මතක් වෙන තමන් ඒ කෙනා කරන වෙනුවෙන් කරපු කැපකිරීම. නැත්තම් ඒ කෙනා පිළිබඳ ඒ දේවල් මතක් වෙන්නේ. මෛත්‍රිය ඇති වෙන්නේ මොකද? කරුණාව මෛත්‍රිය නැත්තම් කරුණාව කොහොමද ඇති වෙන්නේ? උපේක්ෂාව කියන්නේ කහන්න දෙයක්. නිසා ඒ තුනම ඇති වෙන්නේම නැත්නම් කොච්චර දේ කළත්, කොච්චර බෝධි පූජා තිබ්බා, කොච්චර බෝධිය ගාවෙන්දියා ඔබට කරන්න තියෙන බුදුහාමුදුරුවෝ ළඟට දේශනා කරන්නේ ඒ කෙනාගෙන හිතන්න එපා. ඒ දේ පිළිබඳව හිතන්න එපා. එයා කරපු දේ එයා ගිනියන් කියන හිත හදාගන්න. ඒ යථාර්ථයට මුහුණ දෙන්න. බුදුහාමුදුරුවෝ ඉදිරිපත් කරන ප්‍රායෝගික ක්‍රමවේදය තමයි මේක. සාපට මම අවසාන වශයෙන් සූත්‍ර දේශනාවේදී අපි සූත්‍ර දේශනා කළේ අංගුත්තර නිකාය පංචක නිපාතේ ආඝාත වර්ගයේන සූත්‍රය, පඨම ආඝාත පඨවිනී සූත්‍රය කරුණු පහක් දේශනා කළා. ද්වේෂය කියන්නේ මේකයි කියන එක දේශනා කළා. ද්වේෂ සහගත මූල සිද්ධික සාකච්ඡා කළා. ඒ වගේම දේශය ඇති වෙන අවස්ථා පිළිබඳව සාකච්ඡා කළා. චුල්ල බුද්ධ ජාතකය සම්බන්ධයෙන් එකතු කරගෙන ජාතමේ දේශය ගැන සාකච්ඡා කළා. එනිසා මේ ඔබට මම මේ අවසාන වශයෙන් සිහිපත් කරන්නේ මට අවශ්‍ය කරන්නේ මේ කොළ කෑලි 10ක් 12ක් ෆයින් එකක දාගත්ත හැම මේ දේශනා 12ටම ආපු මේ දේශනා 12ටම පත්‍රිකාවලට නම් දීලා දායකත්ව දක්වපු මාස දෙකකට වතාවක් පන්සලට දානේ පූජා කරපු එහෙම නැත්නම් අටවිස් සම්බුද්ධ පූජාව මාසිකව සිදු කරපු කටල පින්කම් වල බණ බාරගත්තු මට සිව්පසයෙන් පෝෂණය කරපු කීර්ති ගන්න මිනිස්සු ටිකක් නෙවෙයි. සාහන මොනවා කළා කීර්ති නොගන්න මිනිස්සු ටිකක් ඉන්නවා නම් මේ ඒක තමයි මේ නිවන් දිවිය දෝරා මහ කාලයන් මහරෙන් බිහි වෙන්න ඕනේ. මානව සම්පත්තිය කරන ගන්න නැතුව කොච්චර කරත් උදාක් නැහැ. ඔබට ඕන තරම් පේනවනේ කොච්චර වර්තමාන මිනිස්සු අඬු වෙනවා, මරා ගන්නවා, කොටා ගන්නවා. මිනිසුන් කපලා අට ගිනින බෑග් වල දාලා බස් වල අරගෙන යනවා. එච්චර වෛරය කෙනෙක් කොච්චර දරුණුවට තියෙනවද? ඒ නිසා මේ ගමෙන් බිහි කරන්න ඕනේ අර වගේ උපාසකම්මලා. ඒ නිසා දැන් ප්‍රමාද වීම ගැන අපි සාකච්ඡා කළා. තමයි මේ ඉස්සරහට දැන් මම බලනවා උපාසකම්ම කවුද කීර්ති ගන්නෙ කවුද නැත්තේ මේ කියලා බලන්න. ඊට පස්සේ බලාගන්න පුළුවන් මේ ධර්මයේ තියෙන ප්‍රායෝගිකත්වය. ඒ වෙලාවට කියනවා ෆයිල් එකේ මතකයිනේ දෙවෙනි සාකච්ඡාව ගැන විතරයි මම මතක් කරන්නේ. එතකොට මතක් වෙන්නේ කර්මයක තමයි කියලා මතක් වෙනවා. නිසා මගේ ඉස්සරහ මට ආරංචි වෙන ගමේ කේන්ති ගන්න එපා. ෆෝන් එකක් හරි එන්න පුළුවන් මේ සූත්‍ර සාකච්ඡා දෙක කොලේ ගන්න මේ කියලා මේ නමත් එක්ක මම කියනවා. කියනච්ච ෆෝන් එක හින්දුනම ඇති. නේද? මේ ගමේ ජීවත් වෙනකොට කේන්ති නොගෙන මට කේන්තියයි. දැන් මමත් දවස් මේ කොලේ ගන්නවා. මේ අපි හැමෝම කේන්ති යටපත් කරගෙන
කීර්තියට ඉස්මතු වෙන දේ නොදී අපි වැඩ කටයුතු කරන එක තමයි වඩා වැදගත් වෙන්නේ. සම්සූත්‍ර සාකච්ඡාව හේතුව නිවා කරනවා. විශේෂයෙන් මේ සඳහා සම්පත් වායකත්වයෙන් අපිට සම්බන්ධ වුණා. විදුලි විද්‍යාලයේ ආචාර්ය මේ රුචිර ජයසන්ත මහත්මයා මේ වගේම මේ දේශනාව සෑම මාසයකම පටිගත කරමින් කටයුතු කරන අපේ නිවන්තිරිය මේ ආනන්ද දහම් පාසලේ ආචාර්ය රමේෂ් මහත්මයා ඇතුළු ඒ වගේම අද මේ දිනේදී පත්‍රිකා පූජාව සඳහා දායකත්වය දක්වුවා අකලංක රණසිංහ මහත්මයා මේ පුසම් පොහෝ දිනේදී මේ අත්පත්‍රිකා සඳහා ඒ වගේම සප්පෝය දවසේ වීරක්කොඩි උපාසිකා මාතාව ඒ සඳහා දායකත්වයේ දක්වුවා. ඒ සියලු දෙනා අතර කොට ඇති මේ පින්කම් වලට සම්බන්ධ වෙන ශ්‍රවණය කිරීම සඳහා පැමිණි පේවා සමාදන් වුණු නොවුණු හැම දෙනාටම මේ කුසල ඒකාකාරව පිහිටාවා. ඔබ කරන කෙනකේ ආරක්ෂාදී කටයුතු සමෘද්ධිමත් භාවයටපත් වේවා. කරන යහපත් බලාපොරොත්තු සමෘද්ධිමත් භාවයටපත් වේවා. විශේෂයෙන් මේ පින්කම් මේ දායකත්වයේ දරන විපුලා අලුත්ගේ මහත්මියගේ නමින් අභාව ප්‍රාප්ත මියගේ නාතීන්ට දේදී ගුණවති උපාසක මෑණියන්ට නිදුගුණෝගී සුවය ප්‍රාර්ථනා කරනවා. එල් බණ්ඩාර නැසීගේ දෙමාපියන් ස්වාපුරුෂය ඇතුළු කොට ඇති මියගේ ඥාතීන් පින් අනුමෝදන් කිරීම. W මාන නැසීගේ මියගේ ඥාතීන් පින් අනුමෝදන් කිරීම. රූපසිංහ සුනිල් ඇතුළු ඒ සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කරනවා. RD මල්ලිකා දෙමාපියන්ට ඇතුළු මියගේ ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම සඳහා දායකත්වයේ දරනවා. ඒ වගේම මේ ධර්ම දේශනාවේ දායකත්වයේ දරනවා B සිරිවර්ධන මහත්මණිය. අරමුණු තමයි ජුනි 14 වෙනිදා උපන්දිනය සමරන සචිත්‍ර සිරිවර්ධන පුතුණුවන්ගේ උපන්දිනය සිහිපත් කිරීම. ඒ වගේම ගිලන්පත පූජා සඳහා දායකත්වයේ දරනවාද ඊයේ දින එනම් ජුනි මාස 9 වන දින පරලොව සැපත් බීඩී ගුණසිරි මහත්මයාගේ බිරිඳ සහෝදරයා රංජිත් මුණසිංහ මහත්මයාට පින් පිණිස ඒ පින්කමේ දායකත්වයේ හැමදෙනාම දරමින් කටයුතු කරනවා. ඒ ඇතුළු කොට ඇති මේ පින්කමේ දායක දක්වන හැමදෙනාගේ නමින්ම අභාව ප්‍රාප්ත වුණු මේ කී ඥාතීන්ටත් ඔබ අප හැමදෙනාටම දෙවියන්ටත් දෙව් මිනිස් සැප කෙනවර අමා මහ නිර්වාණ අවබෝධය පිණිසම මේ කුසල් හේතු වාසනා වේවා. සාදුනාද පවත්වනවා.